තුල පුතාලා 9 ශ්‍රේණියේ දෙවනි ඉතිහාසය පාඩම දෙක පාඩම ඉතිහාසය දෙක පාඩම ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය බලය කියන පාඩමට අදාළ කරුණු කාරණා අපි මේ තාමත් සාකච්ඡා කරමින් ඉන්නේ. මීට පෙර වීඩියෝ වැඩසටහන් වලින් අපි මේ පාඩමේ විශාල කරුණු ප්‍රමාණයක් මේ පුංචි දූල පුතාලා වෙත ගෙනාවා. 9 ශ්‍රේණියේ දූල පුතාලා වෙත අපි පුංචි කරුණු පවා බොහොම සරල කරුණු පවා ඉතා හොඳින් පැහැදිලි කරලා දුන්නා. මොකද සජීවීව ඔබ ඉදිරියේ ගුරුවරයෙක් ඉන්නවා කියලා හිතාගෙනම ඔබට දැන් ඉගෙන ගන්න පුළුවන්. අපි ඒ තරම්ම පාඩම සරල කරලා ඇත්තටම දැන් මම ඔබ ඉදිරියේ ඉන්නවනම් ඔබේ ඉතිහාසයේ ගුරුවරයා ලෙස මම ඔබ ඉදිරියේ ඉන්නවා නම් පන්ති කාමරයේ ඇතුලේ ඔබට මාත් එක්ක කතා කරන්න පුළුවන්. අහන්න පුළුවන්, දැනගන්න පුළුවන්, ප්‍රශ්න කරන්න පුළුවන්. තේරුම් නැති දෙයක් නැවත නැවත අහන්න පුළුවන්. ඉතින් දැන් ඔබ ඉදිරියේ මම නැහැ. එහෙමනම් ඔබ මොකද කරන්න ඕන? ඔබ ඉදිරියේ මම නැත්තම් ඔබට තියෙන්නේ මම කියන එක අහගෙන ඉන්න. එහෙනම් ඔබට කරන්න දෙයක් නැහැ. මම ඔබට හැමදේම අවබෝධ වෙන විදිහට දේශනය කරන්න ඕන. පැහැදිලි කිරීම කරන්න ඕන. ඒ නිසා පුංචි කරුණු පවා සරල කරුණක් පවා ඔබට විස්තර කරන්න ඕන. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලොන්ට ඒ ක්‍රමවේදයට ගැලපෙන විදිහට ඔයගොල්ලොන්ට තේරුම් ගන්න පුළුවන් ක්‍රමවේදයකට සරල විදිහට ඔයගොල්ලොන්ට මම මේක ඉදිරිපත් කරලා තියෙනවා. ඒ නිසා හැමෝම අපි බොහොම ආදරෙන් පිළි අරගෙන අපිත් එක්ක ඊළඟ වැඩ කොටසට සම්බන්ධ වෙන්න ආරාධනා කරනවා. ඉතින් දුවේ පුතේ අපි කලින් කතා කළා මීට පෙර කතා කළා උඩරට ඉංග්‍රීසීන්ට යටත් වෙච්ච විදිහ. කන්ද උඩරට කිවිසුම අත්සන් කරපු විදිහ. උඩරට තිබ්බ රජු රදල මතභේද වගේ දේවල් ඉංග්‍රීසීන් උඩරට යටත් කරගන්න භාවිතා කරපු උපායන්. ඒ වගේ දේවල් ඉංග්‍රීසීන් තමන්ගේ උපායන් ලෙස පාවිච්චි කරපු විදිහ. උඩරට යටත් වෙලා නොබෝ කාලෙකින්ම උඩරටින් නිදහස් අරගල ඇති වුණා. මම මීට පෙර සඳහන් කරා කලින් වැඩසටහනේදී මම සඳහන් කරා දුවේ පුතේ උඩරට යටත් වී බොහොම කෙටි කාලෙකින් 1818 උඩරට පළමු නිදහස් සටන ආරම්භ වූ බව. අද අපි මේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 1818 උඩරට පළමු නිදහස් සටන පිළිබඳ වැඩි දුරටත්. බලන්න මාතෘකාව 1818 නිදහස් සටනකට උඩරටියන් ඇයි පෙළඹුණේ? මේ බලන්න 1818 පළමු නිදහස් සටන. උඩරටියන් පෙළඹුණේ ඇයි? පළවෙනි නිදහස් සටන ගැන තමයි අපි දැන් මේ කතා කරන්න යන්නේ. පුතා උඩරට මිනිස්සුන්ට මම ඕගොල්ලොන්ට පැහැදිලි කරලා දුන්නා උඩරට මිනිස්සුන්ට මේ තමන්ට රජෙක් නැති බව තේරුම් ගියා. ගිවිසුම අත්සන් කරලා ටික දවසකින්. තමන් යටත් වූ බව, තමන් යටත් ජාතියක් බව වැටහුණා. ඒ නිසා තමන්ට රජෙක් පත් කරගන්න මිනිස්සු තුල තිබ්බ ඌමනාව. ඈත දුර බැහැර ඉන්න තමන් නොදන්නා නන්නාඳුනන විදේශ රජෙක් යටතේ ඉන්න සිද්ධ වුණාම මිනිස්සු හිතන්නේ මොකද්ද? තමන්ගේ රාජ්‍ය අරාජික වුණා. තමන්ට තමන්ගේ රජෙක් නැති වුණා. තමන්ට තමන්ගේ රාජ්‍ය නැති වුණා කියලා මිනිස්සු තුල සිතුවිල්ලක් ආවා. ඒ නිසා මිනිස්සු නිදහස් සටනක් කරේ මොකටද? තමන්ගේ රජෙක් පත් කරගන්න. තම රජෙකු පත් කර ගැනීමේ අරමුණින්. විදේශ රජෙකු යටතේ ඉන්න තිබ්බ අකමැත්ත. ඈත දුර බැහැර රටක ඉන්න නන්නාඳුනන නොදකපු නොදන්නා රජෙක් යටතේ ඉන්න අකමැත්ත. මිනිස්සුන්ට ඕන රජතුමා උපේන්න. රජු බෑ දකින්න. මිනිස්සු හරි කැමති රාජ තේජසට. රජු ආභරණ සලු පිළි පැලඳලා වීදි සංචාරය කරනවා, පෙරහැරේ යනවා, රාජ සභාවට එනවා, ජනතාව බෑ දකින්න එනවා. ඉතින් ඒක ජනතාවට හරි හයියක්. තමන්ට රජෙක් ඉන්නේ. මිනිස්සු කල්පනා කරනවා කුරා කුඹියටත් සතා සිව්පාවටත් නායකයෙක්, මඟ පෙන්වන්නෙක්, නියමුවෙක් රජෙක් ඉන්නවා. සිංහ රජු, ඇත් රජු, කැලේ රජු, මීමැසි රැජින ආදී වශයෙන් ওই වචනවල තියෙන්නේ. රහේ ප්‍රමුඛයා, රහේ නායකයා ඔය සත්තු රංචු වල. ඉතින් ජාතියකට රජෙක් නැහැ කියන්නේ මිනිස්සු තුල කොච්චර පසුතැවිල්ලක් එන්නේ නැද්ද? ජාතියකට රජෙක් නැහැ. මේ කුංකුණාවේ හාමුදුරුවෝ කියලා බොහොම ප්‍රසිද්ධ හාමුදුරු කෙනෙක් හිටියා උඩරට. ධර්ම දේශනාවලට එහෙම හරි ප්‍රසිද්ධ ටිකක් මුරණ්ඩු හාමුදුරු කෙනෙක්. කුංකුණාවේ හාමුදුරුවෝ ඉංග්‍රීසියෙන් විසින් සිරගත කරලා ඉඳිද්දි ලියනවා අඟුරු කෑල්ලක් අරගෙන හිරගෙදර බිත්තියේ කවියක්. ඒකේ කියනවා කුරා කුඹියටත් රජෙක් ඉන්නවා. ජාතියකට රජෙක් නැහැ. කුරා කුඹියටත් රජෙක් ඉන්නවා. මේ ප්‍රෞಢ සිංහල ජාතියට රජෙක් නැහැ. කුරා කුඹියටත් රජෙක් ඉන්නවා. උඩරට රාජ්‍යයට රජෙක් නැහැ. කුරා කුඹියටත් රජෙක් ඉන්නවා. සෙන්කඩගලට රජෙක් නැහැ. දැන් අපි බොහොම පසුතැවෙනවා මේ සිදුවීම ගැන. ආගම දහම දියුණු කරන්න, සාදුකාර දෙන්න, වත් පිළිවෙත් කරන්න, මිනිස්සුන්ට සතුටින් කැවුම් කිරිබත් කාලා ඉන්න, කෘෂිකර්මය දියුණු කරන්න, ආර්ථිකය සමෘද්ධිමත් කරන්න
රජෙකුගේ අවශ්‍යතාවය තියෙනවා. නමුත් අපිට එහෙම රජෙක් නැහැ. ඒ නිසා අපි කැවුම් කිරිබත් කන්නේ නැහැ. අපි කම්පාවෙන් ඉන්නේ. අපිට රජෙක් නැති වෙලා අපි යටත් ජාතියක් නිසා. ආගමික උත්සවයක් කරන්න පෙරහැර කරන්න දළදා වහන්සේ රැක බලා ගන්න රජෙක් නැති පීඩාව අපි දැන් විඳිනවා. අපි දුකටපත් වෙලා ඉන්නවා. මේ කවි පන්තියේ තියෙනවා අනේ කුඹ ඉන්නේ තොපටත් රජෙකු ඉන්නේ අපට නැත ඉන්නේ ඒ නිසා වෙන්න අප තැවෙන්නේ රජෙක් ලැබුණෝතින් කැවුම් කිරිබත් කන්යම් පෙරහැර කරන්යම් සාදු නාදෙන් ගිගුම් දෙන්යම්. ඉතින් පුතේ ඒකෙන්ම පේනවා උඩරට මිනිස්සු රජෙක් නැති පීඩාවෙන් හිටපු බව. අර කුංකුණාවේ හාමුදුරුවන්ගේ කවි පන්තියෙන් පැහැදිලි වෙන්නේ අදහසනේ. ඔවුන් පසුතැවිලි වෙච්ච බවනේ. අපට නැත ඉන්නේ ඒ නිසා වෙන්න අප තැවෙන්නේ. රජෙක් ලැබුණොතින් අපි සතුටින් ඉන්නම් කියලා. එහෙනම් උඩරට මිනිස්සු නිදහස් සටනකට පෙළඹීමට එක හේතුවක් තමයි තමන්ට රජෙකු නොමැති වීම. ඒ නිසා තමන්ට රජෙකු පත් කර ගැනීමට තිබූ අවශ්‍යතාවය. ඒක ලියලා ඉමු පළවෙනියටම. ඔන්න බලන්න පුතාලා. විදේශ රජෙකු යටතේ ඉන්න සිද්ධ වෙච්ච ජනතාවට තමන්ගේ රජෙකු පත් කර ගැනීමේ අවශ්‍යතාවය දැනුණා. දැන් උඩරටට රජෙක් ඕන. දැන් අපි යටත් වෙලා අපේ රාජ්‍ය අපට අහිමි වෙලා. ඒ නිසා අපිට අපේ රජෙක් පත් කරගන්න ඕන කියන හැඟීම මත මිනිස්සු මේ නිදහස් සටනට පෙළඹුණා කියලා හිතන්න පුළුවන්. ඊළඟ එක. රදලියෝ හිතන් හිටියා තමන්ගේ බලතල වරප්‍රසාද ආරක්ෂා වෙයි කියලා. නමුත් එහෙම වෙන පාටක් නැහැ. ලියන් බලන්න ඊළඟ කාරණේ. උඩරට රදලයන් සතු බලතල වරප්‍රසාද අහිමි වීම. ගිවිසුමේ තිබ්බට ඒක උනේ නැහැ. රදලයන්ට තිබ්බ රජ කාලේ තිබ්බ වරප්‍රසාද බලතල අහිමි වීම. දැන් මේ සටනට 1818 නිදහස් සටනේ විශේෂත්වයක් තියෙනවා පුතා. මේකට නායකත්වය දුන්නේ රදලියෝ. මේ සටනට මුල්ුණේ රදලියෝ. ප්‍රධානියෝ. උඩරට හිටපු බලවතුන්. ඒකට හේතුව ඔවුන්ට තමයි වැඩිපුරම පහර වැදුනේ. සාමාන්‍ය ජනතාවට නම් නැති වෙන්න දෙයක් නැහැ නේ. කොහොමද දුප්පත් මිනිසුනේ. ඔවුන් ගොවිතැන් කරගෙන ඔවුන් ජීවත් වුණා මිසක් නිලතල බලතල වරප්‍රසාද තාන්න මාන්න තිබ්බේ නැහැ නේ සාමාන්‍ය මිනිසුන්ට. සාමාන්‍ය මිනිස්සු කියන්නේ අපි හම්බ කරොත් අපි කනවා වගේ සීන් එක හිටියේ. ඒ කිව්වේ ඒ මිනිස්සු ගොවිතැන් කරලා ඒ මිනිස්සු හම්බ කරගෙන කෑව මිසක් වෙන ඒ මිනිස්සුන්ට නැති වෙන්න දෙයක් නැහැ. හැබැයි රදලයන්ට ගොඩක් දේවල් අහිමි වුණා. බලන්න. උඩරට රදලයන් සතු බලතල වරප්‍රසාද අහිමිවීම. ඒ නිසා රදලයන් මේ නිදහස් සටනට එකතු වුණා නායකත්වය දුන්නා. රදලයෝ මේ සටනට මුල් වුණා. තමන්ට අයිති වරප්‍රසාද බලතල අහිමිවීම සම්බන්ධ ගැටලුව. ඒ නිසා රදලයන්
ඉංග්‍රීසීන්ට විරුද්ධව නිදහස් සටනකට එකතු වුණා. අන්න තව හේතුවක්. ඊළඟ හේතුවට උඩරට සම්ප්‍රදාය. උඩරට සම්ප්‍රදායන්. ඊළඟට බුදු දහම. ආරක්ෂා නොවීම. ආරක්ෂා නොවීම පිළිබඳ උඩරැටියන් තුල තිබූ සැකය. උඩරැටියන් තුල තිබූ සැකය. මේ බලන්න. උඩරට මිනිස්සු නිදහස් සටනකට පෙළඹෙන්න හේතුවක් තමයි දුවේ පුතේ. ගිවිසුමෙන් පොරොන්දු වුණා උඩරට සම්ප්‍රදායන් රකින්නවා කියලා. ගිවිසුමේ 5 වෙනි වගන්තිය. බුදුසසුන ආරක්ෂා කරනවා කියලා. නමුත් ඉංග්‍රීසීන් උඩරට පාලනේ බාර අරගෙන ටිකක් කල් යනකොට මිනිස්සුන්ට තේරෙනවා ඒ දේ වෙන්නේ නැහැ. ඉංග්‍රීසීන් දේශීය සම්ප්‍රදාය සිරිත් විරිත් අපේ රටේ නීතිය, අපේ රටේ ආගම දහම දන්නේ නැහනේ. අපේ සංස්කෘතිය දන්නේ නැහනේ. එතකොට ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ කියන එක මිනිස්සුන්ට තේරුණා. බුදුදහම පිළිබඳ මතු අභියෝගය උඩරට සම්ප්‍රදායන් උඩරට සිරිත් විරිත් උඩරට බුදුසසුනට අභියෝගයක් වෙයි කියන බය නිසා මිනිස්සු මේ නිදහස් සටනට පෙළඹුණා කියලා හිතන්න පුළුවන්. දැන් බලන්න කරුණු තුනක් අපි ඉදිරිපත් කරලා තියෙනවා ඔබට. ඊළඟට අපි යමු ඊළඟ කාරණයට. 1818 නිදහස් සටනේ ආසන්නතම හේතුව හජ්ජි මරික්කාර පත් කිරීම. අපි ඒක පොඩ්ඩක් මේ හජ්ජි මරික්කාර කියන එක නා පොඩ්ඩක් හයිලයිට් කරගමු. මේ බලන්න. උඩරට නිදහස් සටන ඇවිලෙන්න බොහොම තදින් බලපෑව මෙන්න මේ සිදුවීම. පුතා කවුද මේ හජ්ජි මරික්කාර? ඇයි එයා පත් කරපු එක මොකද්ද? එයා පත් කරපු එකෙන් ඇයි උඩරට මිනිස්සු නිදහස් සටනක් කරන්නේ? මොකටද එයා පත් කරේ? ආසන්නම හේතුව හජ්ජි මරික්කාර පත් කිරීම. 1818 නිදහස් සටනේ ආසන්නම හේතුව හජ්ජි මරික්කාර පත් කිරීම. මේ කිව්වේ ඔන්න අහගන්නකෝ මෙන්න මේකයි. පුතා උඩරට උසස් නිලතල දරන්නේ උඩරට හිටපු සිංහල ප්‍රභූන්. දැන් උඩරට කුල ભેද එහෙමත් තිබ්බනේ. එතකොට ඒ කුලවලට වෙන් වෙච්ච වැඩක් තිබ්බනේ. ඒ කුලවලට අයිති කාර්යයන්. ඒ වගේම නිලතල දැරීමේ බලය තිබ්බේ ප්‍රභූ පවුල් වල රදල පවුල් වල අයට. එතකොට උඩරට සිංහල ප්‍රධානීන් තමයි සියලු තනතුරු දැරුවේ. අපි ඔවුන් රදලයන් ලෙස හඳුන්වනවා. එතකොට උඩරට මෙතෙක් පැවති සම්ප්‍රදායට අනුව උසස් නිලතල දරන්නේ රදල ප්‍රධානීන් විසින්. උඩරට රදල ප්‍රධානීන් විසින්. ඒක සම්ප්‍රදායක්. එතකොට ගිවිසුමේ 5 වෙනි වගන්තියේ තියෙනවා මේ සම්ප්‍රදාය රකින්නවා කියලා. උඩරට සම්ප්‍රදාය. නමුත් ඉංග්‍රීසීන් උඩරට මඩිගේ ලේකම් ධූරයට මඩිගේ ලේකම් ධූරය කියන්නේ කරත්ත පාලන අංශය ප්‍රවාහන කටයුතු සම්පූර්ණයෙන්ම තිබ්බේ යටතේ. උඩරට ප්‍රවාහන කටයුතු සිද්ධ වුණේ අද වගේ වාහන තිබ්බේ නැහනේ. සම්පූර්ණයෙන් ප්‍රවාහන කටයුතු සිද්ධ වුණේ කරත්ත හරහා. එතකොට කරත්ත ප්‍රවාහනය, ගැල් මගින් භාණ්ඩ ප්‍රවාහනය සම්පූර්ණයෙන්ම සිද්ධ වුණේ මෙන්න මේ මඩිගේ ලේකම් කාර්යාංශය යටතේ. උඩරට තියෙන ප්‍රධාන කාර්යාංශයක්. පුතේ මේ කරත්ත මගින් භාණ්ඩ ප්‍රවාහනය කරන මඩිගේ ලේකම් ධූරයට ඒ කාර්යාංශයේ ප්‍රධානියා හැටියට, ඒ කියන්නේ උඩරට ප්‍රභූවරයෙක් හැටියට, මුහන්දිරම්වරයෙක් හැටියට, නිලධාරියෙක් හැටියට උඩරටට අයත් නොවන හජ්ජි මරික්කාර පත් කරනවා. මං කියවනේ උඩරට උසස් නිලතල දැලුවේ සිංහල ප්‍රභූන්. එයාලට තමයි රදලියෝ කිව්වේ. සිංහල රදලයන් විසින් දරන තනතුරු සම්ප්‍රදායට අනුව උඩරට සම්ප්‍රදාය රකින්නවා නම් සිංහල රදලයන් දරන්න ඕනේ. මේක රදලයන්ට කරපු ලොකු කෙනහිලිකමක්. උඩරට සම්ප්‍රදාය කඩ කරා. කඩ කරමින් උඩරට උසස් නිලතල උඩරට සිංහල රදලයන්ට නොදී මෙතෙක් එම තනතුරු දරපු අයට නොදී ඉංග්‍රීසීන්ට ඕන අයට දුන්නා. එතකොට ගිවිසුමේ 5 වෙනි වගන්තිය එතනින් කඩ වෙනවා. ඔවුන් පොරොන්දු වුණා උඩරට සම්ප්‍රදායන් රකින්නවා කියලා. දැන් ඒක කෙරෙන්නේ නැහැ. එහෙමනම් බලන්න 1818 නිදහස් සටනට ආසන්න හේතුව
හජ්ජි මරික්කාර පත් කිරීම. මේ මඩිකේල කම්දුරේට කවුද පත් කරේ? හජ්ජි මරික්කාර කියන මුස්ලිම් මුහන්දිරම්වරයා. ඊට විරෝධය පළ කරා ජනතාව. මේකට විරෝධය පළ කරා. මේ පත් කිරීම වැරදි. රදලයොන්ට ලොකු මදිකමක් මේ කරේ. මදි පුංචිකමක්. ලොකු කෙනහිලිකමක්. උසස් නිලතල දැරූ රදලයන්ට ඒ තනතුරු නොදීම. ඒ නිසා මේකට රදලයන්ගේ දැඩි විවේචනයක් තිබ්බා. මීට පෙර නම් ඔය මඩිගිලේ කම්දුරේ දරලා තියෙන්නේ දුවේ පුතේ මඩුගල්ලේ රදල පරපුර විසින්. එතකොට මඩුගල්ලේ රදල පරපුර විසින් දරපු මේ මඩිගේලේ කම්දුරය වෙනත් පුද්ගලයකට දීපු එක. දැන් ඒක මඩුගල්ලෙලාට දෙන්න බැරි නම් එය වෙනත් රදලයකට දුන්නට කමක් නැහැ. උඩරට රදලයකට. උඩරට සිංහල ප්‍රභූවරයෙක්ට. නමුත් මඩුගල්ලේ කොහොමදත් ඉංග්‍රීසියට විරුද්ධව මුල ඉඳලම හිටපු කෙනෙක් ඉඳලා ඉංග්‍රීසීන්ට මඩුගල්ලේට රිද්දන්න ඕනකම තිබ්බා. මඩුගල්ලේට විතරක් නෙමෙයි සමස්ත රදලයන්ට මේක නොදී වෙනත් කෙනෙක්ට දුන්නාම තමයි ටිකක් රදලයන්ට දැනෙන්නේ රිදෙන්නේ. ඒ නිසා ඉංග්‍රීසින් එක හිතාමතා කරපු දෙයක් රදලයන්ව නොසලකා හැරීම. මේකට රදලය තුල ඇති වුණා ලොකු විරෝධයක් හජ්ජි මරික්කාර පත් කිරීම සම්බන්ධව. අපි ඒකත් චුට්ටක් ලියාගෙන ඉමුද දුවේ පුතේ. මේ බලන්න. උඩරට පාරම්පරික තනතුරක් වූ උඩරට පාරම්පරික තනතුරක් වූ බලන්න. උඩරට පාරම්පරික තනතුරක් වූ මඩිගේලේ කම්දුරයට හජ්ජි මරික්කාර නම් මුස්ලිම් හජ්ජි මරික්කාර නම් මුස්ලිම් මුහන්දිරම්වරයෙකු පත් කිරීම. මේ නිසා උඩරට රදල ප්‍රධානියෝ කුපිත වුණා. මීට විරෝධය පළ කරමින් උඩරට කැරලි කෝලහල තත්ත්වයක් ඇති වුණා. උද්ඝෝෂණ කැරලි කෝලහල ඇති වුණා. ඉතින් මේක තමයි මිනිස්සු සටනකට තල්ලු වෙන්න බලපාපු ආසන්නම හේතුව. මේ සටන ඇවිලෙන්න දක්වා දුරදිග ගිය ආසන්නම හේතුව. බලන්න උඩරට පාරම්පරික තනතුරක් වූ මඩිගේලේ කම්දුරයට හජ්ජි මරික්කාර නම් මුස්ලිම් මුහන්දිරම්වරයෙකු පත් කිරීම. දැන් උඩරට මිනිස්සු මේ ඉංග්‍රීසීන් කරන කෙනහිලිකම් නිසා මිනිස්සු සටනකට තල්ලු වෙනවා. විශේෂයෙන්ම රදලයෝ මේ සටනට නායකත්වය ගත්ත තමන්ට තිබ්බ තැන නැති වෙන නිසා. ඉංග්‍රීසි ආණ්ඩුව මේ කරපු කෙනහිලිකම් නිසා උඩරට මිනිස්සු ඊට එරෙහිව පෙළ ගැහෙන්න ගත්තා. තමන්ට රජෙක් පත් කර ගැනීමේ අවශ්‍යතාවය දැන් මිනිස්සුන්ට තදින්ම දැනෙනවා. ඉංග්‍රීසීන් ගිවිසුමේ 5 වෙනි වගන්තිය කඩ කරනවා මෙතෙන්දී. ඒ නිසා උඩරට මිනිස්සු තමන්ට රජෙක් පත් කර ගැනීමට නිදහස් සටනක් කරන්න මේ කෙනහිලිකම් වලට විරෝධය පළ කරන්න පටන් ගන්නවා. මේ අතරේ තව කදිම සිදුවීමක් වෙනවා. අපි බලමු මොකක්ද ඒ සිද්ධිය කියලා. මෙන්න නිදහස් සටන ඇවිලීම. සටන ඇවිලිච්ච තැන බලමුකෝ. අපි මේක ඉස්සල්ලාම හයිලයිට් කරගමු. පළමු නිදහස් සටන ඇවිලීම. සටන පටන් ගත්තා, ඇවිලුණා, පහර දීම් සිද්ධ වුණා, පළවෙනි ගැටුම ඇති වුණා, සටන ආරම්භ වුණා.
කොතනින්ද? දොරේසාමි අත්අඩංගුවට ගැනීමට උත්සාහ කිරීම. කවුද මේ දොරේසාමි? පුතා උඩරට මිනිස්සු Tamanට රජෙකු අවශ්‍ය වෙලා Tamanට රජෙකු පත් කරගන්න ඌමනාවෙන් ඉන්න මොහොතක දොරේසාමි නම් පුද්ගලයෙක් උඩරටට පැමිණෙනවා. උස මහත ශක්ති සම්පන්න සිරුරක් තියෙන ඝන රැවුල් කොණ්ඩ තියෙන පුද්ගලයෙක්. ඒ කාලේ ප්‍රභූවරුන්ගේ ස්වභාවයක් නේක. කොණ්ඩේ උරහිස දක්වා වවලා ඝන රැවුලක් වවලා මේ ප්‍රභූ පැලැන්තිය ලක්ෂණයක් නේ. එහෙම නැති අයත් ඉන්නවා. සාමාන්‍ය ගැමියොත් එහෙම හිටියා. ඉතින් දැන් මේ පුද්ගලයා ඇවිල්ලා කියනවා මං දොරේසාමි. මම දැන් මේ ස්වාමි දොරේසාමි හෝ වේවා, මුත්තුසාමි වේවා, කන්නසාමි වේවා, නරේනප්පසාමි වේවා, කනේරප්පසාමි වේවා මේ නම් තියෙන්නේ සාමාන්‍යයෙන් මේ මෙවැනි නම් එන්නේ නායක්කාර වංශිකයන්ට. එම රජපෞලේ අයට. එම රජපෞලේ ඥාතීන්ට. ඒකම ඔහු කියනවා මම නායක්කාර වංශිකයෙක්. රජපෙළපතක කෙනෙක්. අපේ පරම්පරාව රජවරු. උඩරට රාජ්‍ය අයිතියත් අපිට තමයි තිබ්බේ අවසානයේ. උඩරට රාජ්‍ය පාලනය කරේ අපේ නායක්කාර වංශික රජවරු. අපි පාලනය කරේ උඩරට සිංහල බෞද්ධ සම්ප්‍රදාය. බෞද්ධයන් විදියට. මීට පෙර හිටපු කීර්තිසී රාජසිංහ රජු උඩරට හොඳ බෞද්ධ රජෙක් නායක්කාර වංශිකයෙක් වුණත් ඔහු උඩරට බුදුදහමේ උන්නතියට ලොකු සේවයක් කරා. මම ඔහුගේ කෙනෙක්. මම ඔහුගේ ඥාතිය. මගේ ළඟම ඥාතිය. අපි නායක්කාර වංශිකයෝ. ලංකාවේ රාජ්‍ය උරුමය අපිට තිබ්බා. ඒ නිසා ඒ අයිතිය අපිට තියෙනවා. අපි සිංහල බෞද්ධයෝ විදියට උඩරට වැඩ කරා. අපි උඩරට රදලයන් එක්ක එකතු වෙලා රාජ්‍ය පාලන කටයුතු කරා. ඒ විදිහට අපි මේක කරගෙන යන්න කැමතියි. ඒ නිසා රාජ්‍ය උරුමය තියෙනවා Tamanට. Taman නායක්කාර වංශිකයෙක්. Tamanගේ පෙළපතේ අය ලංකාව පාලනය කරා. සිංහල බෞද්ධයෝ විදිහට මේ රටේ සම්ප්‍රදායට අනුව වැඩ කරා. ඒ නිසා Taman උඩරට රාජ්‍යයේ රජු ලෙසපත් වෙන්න සුදුසුයි කියලා කිව්වා. මේකෙන් මිනිස්සු හරි උද්දාමයටපත් වුණා. මිනිස්සු හරි සතුටටපත් වුණා. Tamanට රජෙක් ලැබුණා. රාජ්‍ය උරුමය තියෙන කෙනෙක් ඉන්නවා. දැන් මෙච්චර කල් තිබ්බේ සටන් කරලා කවුද පත් කරගන්නේ කියන එක. රජ පෙළපතක කෙනෙක් ඉන්න බෑ. ඉතින් මෙච්චර කාල ප්‍රශ්න තිබ්බේ සටන් කරලා උඩරට නිදහස් කරගෙන කවුද පත් කරගන්නේ? දැන් උරුමකාරයෙක් ඉන්නවා. රජ පෙළපතක කෙනෙක් ඉන්නවා. ලංකාව පාලනය කරපු රාජ්‍ය උරුමයේ තිබ්බ පරම්පරාවක කෙනෙක්. නායක්කාර වංශිකයෝ කියන්නේ කාලයක් පාලනය කරානේ. ලංකාවේ රාජ්‍ය උරුමය ලැබිච්ච කට්ටියක්නේ. එතකොට ඉන්දියාවේ හිටපු රජපෞලක්නේ. මේ රටේ සම්ප්‍රදායට වැඩ කරපු කට්ටියක්නේ. මිනිස්සු සතුටටපත් වුණා. ඔහු රජ කරවන්න. මිනිස්සු මෙයාට නමකුත් දැම්ම උඩරට රජු විදිහට. ඒවා නිත්‍යානුකූල පත්වීම නෙමෙයි. ශ්‍රී රාජසිංහ. ශ්‍රී රාජසිංහ නමින් ඔහු හඳුන්වලා ඔහු උඩරට රජු බවට පත් කරන්න මිනිස්සු අරගල කරන්න පටන් ගත්තා. මේක ආරංචි වුණා ඉංග්‍රීසි පාලකයන්ට. හොඳයි. අපි මේ කාරණේ ලියාගෙන ඉමු. මේ කාලේ උඩරට සිහසුනට උරුමකම් කියමින් සිහසුනට කියන්නේ රජකමට මෙකල උඩරට සිහසුනට අයිතිය තියෙනවා කියලා රජපෙළපතේ කියලා උරුමකම් කියමින් දොරේසාමි නම් අයෙකු ඉදිරිපත් විය. ජනතාව මොකද කරේ? ජනතාව ඔහු රජ කරවීමට ඔහු වටා ඒකරාශී විය. ජනතාව මෙයා රජ කරවන්න ඒකරාශී වුණා. මෙතෙන්දී උඩරට රජෙක් බලයට පත්වීම ඉංග්‍රීසීන්ට ලොකු අභියෝගයක් වෙනවා. ඉංග්‍රීසීන් මෙච්චර අමාරුවෙන් යටත් කරගත්ත එක. ඒ නිසා
මේ ආරංචියත් එක්ක ජනතාව දොරේසාමි නම් පුද්ගලයෙක් යටතේ එකතු වෙලා ඉන්නවා. හජ්ජි මරික්කාර පත් කිරීමට විරෝධය පළ කරපු ජනතාව දැන් තමන්ගේ රජෙක් පත් කරගන්නේ කියන එක ඉංග්‍රීසීන්ට ආරංචි වුණා. මේ ඩග්ලස් විල්සන් කියන්නේ ඔය ඌව පළාතේ බදුල්ල බාරව හිටපු උපදිසාපතිවරයා ඩග්ලස් විල්සන්. එතකොට හජ්ජි මරික්කාර් වගේ කට්ටිය කවුද මේ දොරේසාමි කියලා මොහු අත්අඩංගුවට දැන් හජ්ජි මරික්කාර් උඩරට අලුතෙන් පත් කරපු නිලධාරියෙක් ඉංග්‍රීසීන් පත් කරපු. ඔහු ඉංග්‍රීසීන්ට පක්ෂපාතී නිසා ඉංග්‍රීසීන් ඔහුව පත් කරේ. එතකොට ඉංග්‍රීසීන්ට එරෙහිව උඩරට තමන්ගේ රජෙක් පත් කරගන්න යනවා කිව්වහම වහාම පොඩි ඉංග්‍රීසි හමුදාවකුත් එක්ක මේ කට්ටිය හජ්ජි මරික්කාර් ඩග්ලස් විල්සන් වගේ කට්ටිය ගියා කවුද මේ දොරේසාමි ඔහු අත්අඩංගුවට ගැනීමට. අන්න එතෙන්දි පුතා කුපිතව විසූ ජනතාව මොකද කරේ? කුපිතව විසූ ජනතාව මේ ඉංග්‍රීසි හමුදාවට පහර දුන්නා. ඩග්ලස් විල්සන් හජ්ජි මරික්කාර් වැනි අයට දුනු ඊතල වර්ෂාවක් එල්ල වුණා. මේ ඉංග්‍රීසි හමුදාව පරාජයට පත් වුණා. විශාල පිරිසක් මිය ගියා. කැලේ කොලේ වන දුර්ගෙන් මරු හීසර වැහි වැස්සා ලොව හොල්ලපු සුදු සේනා වෙල්ලස්සෙදි පසු බැස්සා කියලා කිව්වේ ඒකයි. ඌව වෙල්ලස්සෙන්නේ සටන ආරම්භුනේ ඔය බිබිල පැත්තේ මොණරාගල බිබිල පැත්තේ. තාමත් තියෙනවා මේ හිටිහාමිගේ පිළිරුවනේ අර ඊතල පාර එල්ල කරපු ඩග්ලස් විල්සන්ට ඊතල පාර විදපු හිටිහාමි දුනු අය. කොහුකුඹුරේ රටේ රාළ කිව්ලේ ගෙදර මොහොට්ටාල බූටෑවේ රටේ රාළ ඒ වගේ ප්‍රාදේශීය රදලියෝ කීප දෙනෙක් මේකේ මුල් වුණේ. පස්සේනේ මේකට කැපිටිපොළ අධිකාරම් මඩුගල්ලේ ඇල්ලේපොළ පිළිමතලාවේ කනිෂ්ඨ අධිකාරම් වගේ ප්‍රධාන රදලියෝ පස්සේනේ එකතු වුණේ. දැන් ඔහු වටා එකතු වුණා. හරිද? කවුද දොරේසාමි වටා? දොරේසාමි ශ්‍රී රාජසිංහ රජ නමින් රජ කරවන්න තමයි උත්සාහ කරේ. ඔහු වටා ඒක රාශී විය. මේ නිසා ඔහු අත්අඩංගුවට ගැනීමට ඩග්ලස් විල්සන් ඇතුළු පිරිසක් කොහෙටද ගියේ? එම ප්‍රදේශයට ගියා. ඌව වෙල්ලස්ස ප්‍රදේශවල තමයි මේ කැරලිකාර තත්ත්වය ඇති වුණේ. ඔහු සැරිසරුවේ එම ප්‍රදේශවල. මේ යන පිරිසට ඔය මොණරාගල බිබිලේ ප්‍රදේශයේදී සටන්කාමින් පහර දුන්නා. එතනින් තමයි සටන ඇවිලුනේ. අත්අඩංගුවට ගැනීමට එම ප්‍රදේශයට ගියේය. එහිදී කවුද පුතේ? එහිදී උඩරට සටන්කාමී එම පිරිසට පහර දීමෙන් මොකද වුණේ? සටන ඇවිලුණා. උඩරට සටන්කාමීන් මොකද කරේ? දුනු ඊතල වර්ෂාවක් එල්ල කරා. කැලේ කොලේ ජල දුර්ගෙන් වන දුර්ගෙන් මරු හීසර පැහි වැස්සා.
මරු හීසර වැහි වහිනකොට මොකද වෙන්නේ? මේ ගිය ඉංග්‍රීසි හමුදාවට පසුබසින්න වුණා. පරාජයටපත් වුණා. ලොව හොල්ලපු සුදු සේනා වෙල්ලස්සේදී පසු බැස්සා. එහිදී උඩරට සටන්කාමීන් එම පිරිසට පහර දීමෙන් මෙම සටන ඇවිලුණි. නිදහස් සටන ඇවිලුණා. මෙම සටන ඇවිලුණි. හරි. දැන් ඒ කාරණෙත් හරි නේද? ආපහු මුල ඉඳන් කියවන්න ඕනද බලන්න ඕනද? ඔන්න මම උදව් කරන්නම්. මෙකල උඩරට සිහසුනට උරුමකම් කියමින් දොරේසාමි නම් අයෙකු ඉදිරිපත් විය. තමන්ට රාජ්‍ය උරුමය තියෙනවා කියලා. ජනතාව ඔහු රජ කරවීමට ඔහු වටා ඒකරාශී විය. තමන්ට රජ කුමනාවෙන් හිටපු ජනතාව රාජ්‍ය උරුමය තියෙන කෙනෙක් ආවම හරි සතුටටපත් වුණා. නමකුත් දැම්ම ශ්‍රී රාජසිංහ කියලා රජු ලෙස නම් කළා. පස්සේ මේ සටනට නායකත්වයේ දීපු කැප්පෙටිපොළ ඔහුගේ මහාධිකාරම්වරයා ලෙස පත් කරලා මේක එහාට තව ඇවිලිලා යනවනේ. ජනතාව ඔහු රජ කරවීමට ඔහු වටා ඒකරාශී විය. මේ නිසා ඔහු අත්අඩංගුවට ගැනීමට කවුද ගියේ? මේ නිසා ඔහු අත්අඩංගුවට ගැනීමට ගිය ඩග්ලස් විල්සන් ඇතුළු පිරිසක් නේද? කවුද ගියේ? ඌවේ දිසාපති ඩග්ලස් විල්සන් ඇතුළු පිරිසක් එම ප්‍රදේශයට ගියේ. මේ ගිය කියන එක කපලා දාමු. එම ප්‍රදේශයට ගියේ. ඩග්ලස් විල්සන් ඇතුළු පිරිසක් එම ප්‍රදේශයට ගියේ. එහිදී උඩරට සටන්කාමීන් එම පිරිසට පහර දීමෙන් මෙම සටන ඇවිලුණි. හරි නේද? රයිට්. ඊළඟ කරුණට යමුද බලන්න. සටන පැතිරුණු ප්‍රදේශ. දැන් සටන ඇවිලුණා. ඊළඟට අපි බලන්නේ සටන පැතිරුණු ප්‍රදේශ. ඌව වෙල්ලස්ස කිව්වහම ලොකු පළාතක්නේ. එහෙන් ආරම්භ වෙච්ච සටන මහනුවර හේවාහැට හාරිස්පත්තුව මාතලේ සත්කෝරලය නුවර කලාවිය. නුවර කලාවිය කිව්වේ අනුරාධපුරයේ උතුරු මැද පළාත පොළොන්නරුව පැත්ත කියලා කිව්වනම් හරි. උතුරු මැද පළාතටයි ප්‍රදේශ. ඒතර මේ වගේ ප්‍රදේශවල මේ සටන පැතිරුණා. මහනුවර, හේවාහැට, හාරිස්පත්තුව, මාතලේ, සත්කෝරලේ කිව්වේ කුරුණෑගල පැත්ත. නුවර කලාවිය ආරම්භ වෙන්නේ මොණරාගල, බුත්තල, බිබිල පැත්තෙන්, බදුල්ල පැත්තෙන්, ඌව වෙල්ලස්සෙන්. ඌව වෙල්ලස්සෙන් ආරම්භි සටන පැතිරිච්ච ප්‍රදේශ තමයි අපි මේ සඳහන් කරේ. ඌව වෙල්ලස්ස. හරි. ඌව වෙල්ලස්සෙන් ආරම්භි සටන පැතිරුණු ප්‍රදේශ තමයි මේ අපි සඳහන් කරේ. ඊළඟ කාරණයට යමු. පළමු නිදහස් සටනේ නායකයන්. අපි බලමු කවුද මේ නායකයෝ කියලා. ඔබ මේ දකින රූපේ නම් ඉන්නේ බලන්න දුව පුතා. හොඳින් බලන්න දුවලා පුතාලා. මේ බලන්න. කැප්පෙටිපොළ දිසාව. දිසාවේවරයයි පළාතේ ප්‍රධානිය. ඌව පළාතේ ප්‍රධානිය. ඌව වෙල්ලස්සේ. ඉංග්‍රීසි නිලධාරීන් මේ උඩරට හිටපු ප්‍රබලයෙක්ට කියනවා ඔයා මේ බොහොම දක්ෂයෙක්. ඔයා උඩරට මිනිස්සුන්ට බොහොම සමීප කෙනෙක්. ඔයාට ගරු කරනවා උඩරට මිනිස්සු.
ඔබ උඩරට ප්‍රබල නායකයෙක් ඔබ ගිහිල්ලා මේක මැඩ පවත්වන්න. හැබැයි මොහු ඒ වෙලාවේ ඉංග්‍රීසි හමුදාවකුත් එක්ක ගියාට මොහු තීරණය කරනවා නෑ මම මේ වෙලාවේ ගන්න ඕනේ ඉංග්‍රීසින්ගේ පැත්ත නෙමෙයි උඩරටියන්ගේ පැත්ත. උඩරට නිදහස් කරගන්න එක තමයි මගේ මේ වෙලාවේ යුතුයකම. මම ඉංග්‍රීසීන්ට සේවය කරන එක නෙමෙයි. උඩරට රදලයන් බ්‍රිතාන්‍ය රජු තම රජු ලෙස පිළිගෙන අත්සන් කරලා රජුට සේවය කරන්න බැඳී සිටියත් මේ වෙලාවේ ඔහු තීරණය කරනවා නිදහස් සටන වෙනුවෙන් තමන් කැප වෙන්න. මේක මරණය වැළඳ ගැනීමක් හා සමානයි බ්‍රිතාන්‍ය රජුට ද්‍රෝහී වීම. දැන් අපේ රජු බ්‍රිතාන්‍ය රජුනේ ගිවිසුමට අනුව. ඒතර රාජ්‍ය ද්‍රෝහී වීමක්නේ. එතකොට ඔහුට මේ සටන දිනන්න බැරි වුණොත් ඔහුගේ ජීවිතේ මරණයෙන් කෙලවර වෙන්නේ ඉංග්‍රීසින් අත්අඩංගුවට ගත්තා. දිනුවොත් හරි. නමුත් ඔහු ඒ වෙලාවේ තමන්ගේ රටවැසියන් ගැන හිතලා තමන්ගේ උඩරට රාජ්‍ය ගැන හිතලා නිදහස් සටනට එකතු වෙනවා. නිදහස් සටන්කරුවන්ගේ පැත්තට, සටන්කාමීන්ගේ පැත්තට ඔහු එකතු වෙනවා. එහෙනම් බලමු පළමු නිදහස් සටනේ නායකයන්. අපි ලියමු මෙතුමාගේ නම. කවුද මේ? කැප්පෙටිපොළ දිසාව නේද? මොනරවිල කැප්පෙටිපොළ කියන්නේ අපි සම්පූර්ණ නමම ලියමුද එහෙමනම්? මෙයාගේ නම මොනරවිල කැප්පෙටිපොළ දිසාව. දිසාවේවරයා ප්‍රධානියා කියන එකයි ඒකේ තේරුම. මේ පළාතේ ප්‍රධානියා. මොනරවිල කැප්පෙටිපොළ දිසාව. තව මේ සටනට එකතු වෙච්ච කෙනෙක් තමයි මඩුගල්ලේ දිසාව. උඩරට හිටපු තවත් ප්‍රබල රදලයෙක්. අර ගම්මට්ටමින් සටන ආරම්භ කරපු ප්‍රාදේශීය රදලයෝ ටිකක් බලමුද? ගම්මට්ටමින් මේකට මුල් වෙච්ච රදලයෝ මේ ප්‍රබල චරිත පස්සේ එකතු වුණේ. තව ප්‍රබල චරිත එහෙනම් කීපයක් ලියලා ඉමුකෝ. පිළිමතලාවේ අධිකාරම්ගේ සහෝදරයා. පිළිමතලාවේ අධිකාරම් හිසගසා දැම්මනේ එයාගේ සහෝදරයා. පිළිමතලාවේ කනිෂ්ඨ බාලයා. දිසාව. වැඩිය සඳහන් නොවන නමුත් නියම වීරයෙක් හිටියා ඇල්ලේපොළ දිසාව. ඇල්ලේපොළ මාතලේ ප්‍රදේශයේ රදල ප්‍රධානියෙක්. මේ කට්ටිය බොහොම වීරයෝ විදිහට ඉංග්‍රීසියෙන් ඉදිරියේ තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කරේ. අර ප්‍රාදේශීයව මේක ආරම්භ කරපු අයගේ නම් ටිකත් අපි ලියමුකෝ. බූටාවේ රටේරාල කොහුකුඹුරේ රටේරාල කිව්ලේ ගෙදර මොහොට්ටාල බලමු අපි 1818 නිදහස් සටනේ නායකයෝ ටික. මොනරවිල කැප්පෙටිපොළ දිසාව, මඩුගල්ලේ දිසාව, පිළිමතලාවේ කනිෂ්ඨාධිකාරම්, ඇල්ලේපොළ දිසාව. මුලින් මේකට මුල් වෙච්ච කීප දෙනා මේ යට වෙනම මම පෙන්නන්නම්. බූටාවේ රටේරාල, කොහුකුඹුරේ රටේරාල, කිව්ලේ ගෙදර මොහොට්ටාල. මේ දකින්නේ කවුද?
කැප්පෙටිපොළ දිසාව. හොඳයි. ඔන්න සටනේ නායකයන්. ආපහු සැරයක් මාත් එක්ක කියමු බලන්න දුවලා පුතාලා සටනේ නායකයෝ. කැප්පෙටිපොළ දිසාව, මඩුගල්ලේ දිසාව, පිළිමතලාවේ කනිෂ්ඨ දිසාව, ප්‍රාදේශීය මට්ටමේ නායකයෝ. මුලින්ම පටන් ගත්තේ සටන බූටෑවේ රටේරාල, කොහුකුඹුරේ රටේරාල, කිව්ලේ ගෙදර මොහොට්ටාල. හොඳයි. යමු ඊළඟ පිටුවට. මේ නිදහස් සටනෙන් අපි දිනුවද පෙරදුනාද? 1818 නිදහස් සටනෙන් අපි දිනුවා නම් අපි නිදහස් ජාතියක් වෙන්න බෑ නේද? එහෙම උනේ නෑනේ. දිනුවේ නෑනේ. පළමු නිදහස් සටන අසාර්ථක වීම. ඇයි අසාර්ථක වුණේ? හේතු කීපයක් තියෙනවා. අපි බලමු මොනවද හේතු කියලා. මේ සටනින් අපි පරදින්න එක හේතුවක් තමයි මේක අපි හයිලයිට් කරන් එමු. මේ සටනින් අපි පරදින්න එක හේතුවක් තමයි දුල පුතාලා ඉංග්‍රීසීන් අනුගමනය කරපු බිම්පාලු ප්‍රතිපත්තිය. යුද නීතිය පනවලා මාෂල් ලෝ ඉතා විනාශකාරී විදියට යුද නීතිය පැනෙව්වහම සියල්ල තීරණය කරන්නේ හමුදා නිලධාරියෝ. දුටු තැන වෙඩි තියන්න. සියලු පිරිමි හරක බාන දුටු තැන වෙඩි තිබ්බා. අටු කොටු ටික කෙත් වතු ටික උන් ඇවිදින් ගිනි තිබ්බා. අපිම අපේ සටන එදා ලාබෙට පාවා නොදෙන්න අපට හයිය තිබුණ යාළු සුදු තුවක්කු බිම නමන්න. ගහට විපත ගහම වේය සටනේ රහස් පිට දුන්නා. එක් නැලි ගොඩ මොල්ලි ගොඩලා සුද්දට යලි පන දුන්නා. ඉතින් කරන්න දෙයක් නැහැ. අපි පෙරදුනා. අර බිම්පාලු ප්‍රතිපත්තිය කියලා අවුරුදු 4ට 5ට වැඩි සියලු පිරිමි ඝාතනය කරන්න, දුටු තැන ඝාතනය කරන්න ඒවා යුද නීති. මාෂල් ලෝ. ඊළඟට කෙත්වතු ගිනි තියලා ලොකු ආහාර හිගයක් ඇති කරන්න. එතකොට මිනිස්සු බඩගින්න මැරෙන උඩරට ලොකු ආහාර හේනියක් ආවා. කෘෂිකාර්මික කටයුතු වලට යොදා ගන්න ගවයන් විනාශ කරා, හරක බාන. ඉංග්‍රීසීන් අනුගමනය කළ කෲර අමානුෂික වැඩපිළිවෙල සටන මර්ධනය කරන්න. අපි ලියලා ඉමු. ඉංග්‍රීසීන් යුද නීතිය පනවා කෲර ලෙස සටන මැඩ පැවැත්වීම. බිම්පාලු ප්‍රතිපත්තිය කිව්වේ කෙත්වතු ගිනි තියපු එක. වරහන් ඇතුලේ මම ලියන්නම්කෝ. බිම්පාලු ප්‍රතිපත්තිය කෙත්වතු වගාබිම් විනාශ කරලා කණ්ඩ බොණ්ඩ නැති කරනවා. බිම්පාලු ප්‍රතිපත්තිය. සටන අසාර්ථක වෙන්න තව හේතුවක් කියන්න. මේක කල්ැතුව සැලසුම් කරලා ආරම්භ කරපු සටනක් නෙමෙයි. හදිසියේ ඇති වූ සටනක්. සටන මනාව සංවිධානය නොවීම. මේ නිදහස් සටන දැන් සටනට නායකයෙක් පවාපත් වෙන්නේ සටන ඇවිලුණාට පස්සේ කැප්පෙටිපොළ දිසාව. එතකන් නායකයෙක් හිටියේ නෑනේ. සැලසුම් කළා නිදහස් සටනක් විදියට කලින් සූදානම් වෙච්ච එකක් නොවේ. සටන මනාව සංවිධානය නොවීම. ඊළඟට තව එකක් අපි බලමු. ඇතැම් රදලයන් ඉංග්‍රීසීන්ට පක්ෂපාතී වීම.
මෙතන තියෙන කනගාටුදායකම සිද්ධිය තමයි උඩරටියන් තමන්ගේ රජු ලෙස තෝරාගත්ත දොරේසාමි රජ පෙළපතේ අයෙකු නොවේයයි උඩරට මතයක් ප්‍රචාරය වීම. මේ සම්බන්ධව අදටත් වාද විවාද තියෙනවා. ඇතමුන් කියනවා ඔහු රජ පෙළපතේ විය යුතුයි කියලා, ඇතමුන් කියනවා ඔහු බොරු කරේ ඉංග්‍රීසීන් ඒක හොයාගත්තා කියලා. ඉතින් ඉංග්‍රීසීන් තමයි මේ මතය ප්‍රචලිත කරේ. මේ ඔබලා රජු ලෙස තෝරාගත් තැනැත්තා රජ පෙළපතේ නොවේ. ඔගොල්ලෝ රැවටිලා. මේ බොරුකාරයෙක්. ඔගොල්ලෝ රජු ලෙස පිළිඅරන් තියෙන්නේ බොරුකාරයෙක්. කිව්වම උඩරට මිනිස්සු කල්පනා කරා අනේ බොරුකාරයෙක් රජු කරගන්න අපිට උවමනාවක් නැහැනේ. අපි රවට්ටන කෙනෙක් රජු කරගන්න අපිට උවමනාවක් නැහැනේ. අපි මොකටද එහෙම කෙනෙක් අපේ පාලකයව කරගන්නේ කියලා මිනිස්සු සටන අතෑරියා. ඉතින් ඉංග්‍රීසීන් මෙවැනි මතයක් පළ කරා. ඇත්තටම ඔහු රජ පෙළපතේ නොවේද කියන එක පිළිබඳ අදටත් නිශ්චිතවම මතයක් නැහැ. රජ පෙළපතේ වෙන්නත් පුළුවන් කියලා ඇතැම් ඉතිහාසඥයන් කරුණු දක්වලා තියෙනවා. ඒ සම්බන්ධව සප්‍රමාණික දැනුමක් තියෙන විද්වතුන්ගේ මත දෙකක් තියෙනවා. හොඳයි. අපි ලියමු. දොරේසාමි රජ පෙළපතේ අයෙකු නොවේ යයි මතයක් පළවීම. ඉංග්‍රීසින් එවැනි මතයක් ප්‍රචාරය කිරීම. හරි. මෙන්න සටන අසාර්ථක වෙන්න හේතු. ආයෙ කියමුද කට්ටියම? ඉංග්‍රීසින් යුද නීතිය පනවා ක්‍රූර ලෙස සටන මැඩ පැවැත්වීම, ඊළඟට සටන මනාව සංවිධානය නොවීම, තව කාරණයක් ඇතැම් රදලයන් ඉංග්‍රීසීන්ට පක්ෂපාතී වුණා, සටන පාවලා දුන්නා. දොරේසාමි රජු ලෙස තෝරාගත් තැනැත්තා දොරේසාමි රජ පෙළපතේ අයෙකු නොවේ යයි උඩරටියන් තුළ මතයක් ප්‍රචලිත වීම. ඉංග්‍රීසින් තමයි මේ මතය ප්‍රචලිත කරේ. මෙන්න මේ හේතු මත උඩරටියන් සටන අතහැරියා. සටනේ නායකයන් මරා දැමුවා, ඝාතනය කරා. අපි බලමු සටනේ ප්‍රතිඵල. නායකයන් මරා දැමීම. හිස ගසා දැමූ අය. අපි දන්නවා කැප්පෙටිපොළ අධිකාරම්තුමාගේ හිස ගසා දැම්මා. මඩුගල්ලගේ හිස ගසා දැම්මා. නේද? හිස ගසා දැමූ අය. සටනේ ප්‍රතිඵල තමයි නායකයන් කීප දෙනෙක් මරා දැමුවා. ඇල්ලේ පොළගේ හිස ගසා දැමුවා. කැප්පෙටිපොළ මඩුගල්ලේ ඇල්ලේ පොළ මෙයාගේ හිස ගසා දැමුවා. පිටුවහල් කිරීම. උඩරට රජ වෙන්න බලාගෙන හිටපු ඇහැලේ පොළ හිටපු අධිකාරම්තුමා මේකට උදව් කරා කියලා හිතලා ඇහැලේ පොළයි ඔහුගේ සියලු ඥාතීනුයි රටින් පිටුවහල් කරා. ඇහැලේ පොළ ඔහුගේ ඥාතීන් මේ තමයි පිටුවහල් කරපු අය. ඊළඟට රදලයන්ට තිබ්බ බලතල මින් පස්සේ ඉතුරු ටිකත් අත්හිටුවලා දැම්මා. ගොඩාක් බලතල කප්පා දුන්නා. කන්ද උඩට ගිවිසුමින් රදලයන් සතු බලතල ඔවුන්ට හිමි කියලා පිළිගත්තා. හැබැයි ඒව ප්‍රායෝගිකව ක්‍රියාත්මක වුණේ නෑ. දැන් ඒවත් බොහෝ දුරට අයින් කරලා තව දුරටත් රදලයන්ගේ බලය අඩු කරලා ඒවා ඉංග්‍රීසි නිලධාරීන්ට පැවරුවා. ඒ වගේම
සටනට සහාය දුන් රදලයන්ගේ දේපල රාජසන්තක කරා. ඒ වගේම ඉංග්‍රීසින්ට උදව් කරපු අයට ඒව සමහර ඒවා බෙදලා දුන්නා. බලතල කප්පාදුව. රදලයන්ගේ බලතල තවදුරටත් කප්පාදු කිරීම. රදලයන්ගේ බලතල තවදුරටත් කපා දැමීම. මේ සටනෙන් එහෙනම් අපි මෙන්න මේ ආකාරයට පරාජය වුණා. නිදහස් සටනක් ආරම්භ කරා 1818. නමුත් අපිට ජයග්‍රහණය කරන්න බැරි වුණා. ඉංග්‍රීසින් සටන මර්ධනය කරා. එහෙමනම් පළවෙනි නිදහස් සටනෙන් පස්සේ දැන් අපි යමු කන්ද උඩරට දෙවනි නිදහස් සටනට. පළවෙනි නිදහස් සටන ආරම්භ වුණා. නමුත් ඒ අසාර්ථක වුණා. ඊට කලකට පසු නැවතත් උඩරටින් ඉංග්‍රීසි විරෝධී නිදහස් අරගලයක් මතුවුණා. ඒ අපි හඳුන්වනවා 1848 නිදහස් සටන. එහෙම නැත්නම් කන්ද උඩරට දෙවනි විමුක්ති අරගලය, දෙවනි නිදහස් සටන. එහෙම නැත්නම් මාතලේ සටන කියලත් මේකට සමහරු කියනවා. බලමු අපි ඊළඟ නිදහස් සටන. එක්දාස් 848 උඩරට දෙවනි නිදහස් සටන. මෙම නිදහස් සටනේ විශේෂත්වය නම් මේ 1818 පළවෙනි නිදහස් සටනේ මේකේ වෙනසක් තියෙනවා. 1818 පළවෙනි නිදහස් සටන කරේ දුවේ පුතේ උඩරට හිටපු ප්‍රභූ පැලැන්තිය. පළවෙනි නිදහස් සටන 1818 පළවෙනි නිදහස් සටනට උවමනාව තිබ්බේ වරප්‍රසාද බලතල අහිමි වෙච්ච උඩරට හිටපු ප්‍රභූ පැලැන්තිය. රදලයෝ බලවත් කට්ටිය. යම් යම් නිලතල දරපු කට්ටිය අතීතේ. අන්න ඒ උදවිය තමයි එම සටනට නායකත්වය දුන්නේ. හැබැයි 1848 දෙවනි නිදහස් සටනේ එහෙම පුද්ගලයෝ නැහැ, එහෙම චරිත නැහැ. රදල ප්‍රධානියෝ නැහැ. සාමාන්‍ය ජනතාව අතරින් නැගුණු අරගලයක්. ගැමියන් ගොවි ජනතාවගේ සටන. පොදු ජනතාව තුලින් මතුවෙච්ච අරගලයක්. පොදු ජන අරගලයක්. ඉඩම් ටික අහිමි වෙච්ච ගොවියෝ, කෘෂි කර්මාන්තය බිඳ වැටිච්ච ගොවියෝ මේ සටනට මුල් වුණේ. බලමු එහෙනම් මෙම නිදහස් සටනේ විශේෂත්වය මොකද්ද? පොදු ජනතාවගේ අරගලයක් වීම. සාමාන්‍ය ජනතාව තුලින් අරගලය පැන නැගීම. මෙය ලියමු. මෙය පළමු නිදහස් සටන මෙන් මෙය පළමු නිදහස් සටන මෙන් මෙය පළමු නිදහස් සටන මෙන් රදල ප්‍රධානීන්ගේ සටනක් නොව සාමාන්‍ය ජනතාව ගැමියන් විසින්, ඒ කිව්වේ ගොවි ජනතාව විසින්, සාමාන්‍ය ජනතාව, එහෙම නැත්නම් ගැමියන් විසින් ආරම්භි සටනකි. හොඳයි, පොදු ජනතාවගේ අරගලයක්. බලමු අපි මේ සටනට බලපාපු හේතු. කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණය
දැන් මේ කෝල්බෘක් ප්‍රතිසංස්කරණය සිද්ධ වෙන්නේ ඒක මම වෙනම ලියන්නම්කෝ. කෝල්බෘක් ප්‍රතිසංස්කරණය සිද්ධ වෙන්නේ 1833. හැබැයි සටන ඇවිල්ලන්නේ 1848. 1833 කෝල්බෘක් ගෙනාවු යෝජනා ක්‍රියාත්මක වීමත් එක්ක ක්‍රමානුකූලව ජනතාවට ඒ පීඩනය එල්ල වුණා. කෝල්බෘක්ගේ යෝජනා නිසා ගොවියන්ට ඉඩම් අහිමි වුණා. දේශීය කෘෂි කර්මාන්තයේ බිඳ වැටුණා. වැඩවසම් ආර්ථික ක්‍රමය පවත්වගෙන ගිය සමාජයක් තිබ්බේ ක්‍රමයේ බිඳ වැටුණා. රාජකාරී ක්‍රමය අහෝසි වුණා. ගම් සභාව අක්‍රිය වුණා. මෙන්න මේ වගේ හේතු නිසා. ඉතින් 1848 සටනට කෝල්බෘක් ප්‍රතිසංස්කරණය බලපෑවා. කෝල්බෘක් ප්‍රතිසංස්කරණය 1833 ගෙනාවේ ඊට ගොඩක් කලින්. නමුත් ඒකේ ප්‍රතිඵල මිනිස්සුන්ට දැනිලා තමයි මිනිස්සු පසු කාලයක සටනට පෙළඹුණේ. කෝල්බෘක්ගේ යෝජනාවල ප්‍රතිඵල මිනිස්සුන්ට දැනෙන්න අවුරුදු 10ක් 15ක් ගියා. ඉඩම් අහිමි වූ ජනතාව කෝල්බෘක්ගේ යෝජනා මත ඉඩම් රජයට පවරගත්ත නිසා ඉඩම් අහිමි වූ ජනතාව තමන්ගේ විරෝධය පළ කරේ අවුරුදු ගානකට පස්සේ. ඒක මිනිස්සුන්ට දැනෙන්න ගත්තේ කාලයත් සමග. අනිත් එක මේවා පසුබිම් වූ හේතු. මේ කෝල්බෘක්ගේ යෝජනා පසුබිම් වූ හේතු. ඔය අතරේ යම් තැනකින් ගැටුම ආරම්භ වෙනවා නම් අන්න ඒ පළවෙනි පහර දීම කරපු තැන තමයි ආසන්න හේතුව. ගැටුම ආරම්භ වෙච්ච තැනට අපි කියනවා ආසන්න හේතුව. ඉතින් ආසන්න හේතුවක් එවත් ගැටුම පුපුරා ගිය තැන සිද්ධිය ඇති වෙන්නේ 1848. නමුත් ඒ වෙනකොට පසුබිම හැදිලා තිබ්බේ සටනකට. කාලයක් තිස්සේ හේතු ගොඩක් එකතු වෙලා තිබ්බා. යම් තැනකින් මේක ඇවිලුණා. ඒ ඇවිලිච්ච එක ආසන්න හේතුව. අනිත් ඒවට අපි කියනවා පසුබිම් හේතු. දැන් කෝල්බෘක් ප්‍රතිසංස්කරණයෙන් ආපු යෝජනා ටික පසුබිම් හේතු. මොනවද කෝල්බෘක් කිව්වේ? කෝල්බෘක් ලංකාවට එව්වේ පුතේ මේ රටේ ආදායම් වැඩි කරගන්න. යටත් විජිතයක් ලෙස ලංකාව නඩත්තු කරන්න ඉංග්‍රීසීන්ට ගිය වියදම වැඩි. ඒ වැඩි නිසා කෝල්බෘක්ව ලංකාවට එව්වේ මේ රටේ ආදායම් වැඩි කරගන්න. ආර්ථිකය නගා සිටුවන ආදායම් වැඩි කරලා ආර්ථිකය වර්ධනය කරලා පෙන්න. කෝල්බෘක් ඇවිල්ලා ගෙනාපු යෝජනාවක් තමයි මොකද්ද? ගම්වල තියෙන ගොවි ජනතාවගේ ඉඩම්, ගැමියන් සතු ඉඩම්. මේවා ඒගොල්ලන්ට අයිති කියලා පෙන්වන්න බෑ. මොකද ඒ කාලේ ඔප්පු නෑ ඉඩම් වලට. අද වගේ සල්ලි වලට ගත්ත ඉඩම් නෙමෙයි. පරම්පරාවකින් සීයාගේ මුත්තගේ තාත්තගේ ආත්තගේ මුත්තගේ ඉඳලා ආපු ඉඩම්. එතකොට ඒවට මේ මිනිස්සු අතේ ඔප්පු නෑ පෙන්වන්න. එහෙනම් ඒවා තමන්ගේ කියලා පෙන්වන්න බෑ. එහෙනම් මේ ඉඩම් රජයට පවරගත යුතුයි කියලා කෝල්බෘක් කිව්වා. මොකටද ඒ ඉඩම් පවරගන්නේ? ඒවා විදේශිකයන්ට විකුණලා සල්ලි හම්බ කරන්න. මේ ආදායම් ලබන්න ගෙන ආපු යෝජනා. ඒකෙන් ගැමි ජනතාවගේ ගොවියන්ගේ ඉඩම් අහිමි වුණා. ඔය ඉඩම් පවර ගන්න පස්සේ කාලෙක මැකන්සි ආණ්ඩුකාරයා පනතක් ගෙනාවා. මුඩුබිම් පනත. 1840 ඒ කියන්නේ කෝල්බෘක් යෝජනා වලින් කාලයකට පස්සේ 1840 මැකන්සි ආණ්ඩුකාරයා මුඩුබිම් පනත ගෙනීම. මෙම පනත ගෙනාවේය. මොන පනතද? මුඩුබිම් පනත. මොකටද මේක ගෙනාවේ? ඉඩම් රජයට පවර ගන්න. මොකටද පවර ගන්නේ? ආයෝජකයන්ට විකුණලා සල්ලි හම්බ කරගන්න. එහෙනම් මේ යෝජනාව කෝල්බෘක්ගේ යෝජනාවක්. මැකන්සි ආණ්ඩුකාරයා ක්‍රියාත්මක කරාට කෝල්බෘක්ගේ යෝජනාවක්. හරි. මෙන්න මිනිස්සු ගොවි ජනතාව ගැමියන් බ්‍රිතාන්‍යයන්ට විරුද්ධව සටන් කරන්න එක හේතුවක් තමයි තමන්ගේ ඉඩම් අහිමි වීම. ලියමු. කෝල්බෘක් ප්‍රතිසංස්කරණයේ ප්‍රතිඵලයක් ලෙස ඉඩම් රජයට පවරා ගැනීම නිසා ගොවියන්ට ඉඩම් අහිමි වීම.
ගැමි ජනතාව ඉංග්‍රීසීන්ට විරුද්ධව සටන් කරන්න ඔය හේතුව බලපානවා. කාලයක් තිස්සේ මේ පීඩනය තමන්ගේ කෘෂි කර්මාන්තය බිඳ වැටීම කියන හේතුව දේශීය කෘෂි කර්මාන්තය යපුම් කෘෂි කර්මාන්තය බිඳ වැටීම කියන හේතුව බලපානවා. එතකොට කෝල්බෘගේ යෝජනාවක් ඉඩම් රජයට පවර ගන්න ඒ සඳහා පනතක් ගේනවා මැකන්සි ආණ්ඩුකාරයාගේ කාලේ. ඒ අනුව ක්‍රමානුකූලව ඉඩම් අහිමි වෙනවා. ඊළඟට කෝල්බෘගේ තව යෝජනාවක් තමයි පුතේ මේ ගමට සේවය කරපු ගම් සභාව අක්‍රිය වෙන්න සැලැස්වීම. ඒක ඔහු එහෙම කියන්නේ අක්‍රිය කරනවා කියලා. ගම් සභාව පවත්වගෙන ගියේ රාජකාරී ක්‍රමයේ යටතේ. ගමේ පොදු වැඩ කටයුතු වලට මිනිස්සු එකතු කරගත්තේ. එතකොට රාජකාරී ක්‍රමය ඔහු අහෝසි කරනවා. නොමිලේ සේවය කරන ක්‍රමය ඔහු තහනම් කරනවා. වැටුපකට වැඩට මිනිස්සු ගෙන්න ගන්න. දැන් මේ ඉඩම් පවරගෙන කෝල්බෘක් මේ යෝජනා ගේන්නේ ඉඩම් පවරගෙන ඒවා ආයෝජකයන්ට විකුණලා ඒවා වතු වගා කරලා කෝපි වවලා ආදායම් ලබන්න. කෝපි වගාවට ආදායම් ලබන්න. එතකොට මේ වතු වගාවට වැඩට මිනිස්සු ඕන. මිනිස්සු නොමිලේ වැඩට ගෙන්න ගන්න බෑ හැමදාම. රාජකාරී ක්‍රමයේ යටතේ මිනිස්සු ගමේ පොදු වැඩ කරන්න ආවට ඒ දින කීපයයින් හැමදාම මිනිස්සු නිකන් වැඩ කරන්නේ නැහැ. එහෙනම් වතු වැඩට මිනිස්සු ඕන. ඒකට වැටුපකට මිනිස්සු ගෙන්න ගන්න කම්කරු පන්තියක් හදා ගන්න. අපේ මිනිස්සු සුද්ධගාව වතු වැඩට ගෙන්න ගන්න පඩි දෙන්න ඕන. ඒ නිසා නොමිලේ වැඩ කරන ක්‍රමය මින් ඉදිරියට තහනම් කිව්වා. පඩි දෙනවා වැඩට එන්න කිව්වා. එතකොට තමයි මිනිස්සු වැඩට යන්නේ. බලන්න. ගම් සභාව අක්‍රිය කිරීම. අක්‍රිය වීම නේද? ගමට විශාල සේවයක් කළ ගම් සභාව අක්‍රිය වීමට කෝල්බෘක් යෝජනා බලපෑවේය. උදාහරණයක් හැටියට රාජකාරී ක්‍රමය අහෝසි කිරීම ඒකට හේතු වුණා. ඉංග්‍රීසි ආණ්ඩුවේ අවධානය යොමු වුණේ ආදායම් ලබන භෝගවලට වතු වගාවට. කෝපි, කොකෝ සින්කෝන, තේ රබර් වගේ. ඒවට වැඩි අවධානය යොමු වීමෙන් දේශීය කෘෂි කර්මාන්තයට අවධානය නැති වුණා. දැන් අතීතේ නම් රජ කාලේ වී වගාවට රාජ්‍ය අනුග්‍රහය ලැබුණානේ. රජවරු වැව් හදලා දුන්නා. කෘෂි කර්මාන්තේ නගා සිටුවා. රටේ ආර්ථික සමෘද්ධිය ඇති කරා. දැන් මිනිස්සුන්ට ඒකට අනුග්‍රහයක් නැහැ. ඉංග්‍රීසි ආණ්ඩුව අවධානය යොමු කරන්නේ වතු වගාවට. ඒ නිසා දේශීය කෘෂි කර්මාන්තය පිරිහුණා. ගොවියන්ට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් ඇති වුණා. වතු වගාවට අවධානය යොමු කිරීම. ලියමු. ඉංග්‍රීසි පාලකයන් වතු වගාවට වැඩි අවධානයක් යොමු කළ නිසා යොමු කළ නිසා මොකක්ද බිඳ වැටුනේ? යැපුම් කෘෂි කර්මය වී ගොවිතැන අපිට යැපෙන්න තිබ්බ එක. යැපුම් ගොවිතැන යැපුම් කෘෂි කර්මාන්තය කිව්වත් කමන්නේ. යැපුම් ගොවිතැන පිරිහීම. දේශීය ගොවිතැන් පිරිහුණා. හරි. රජය හා මහ ජනතාව අතර සබඳතා දුරස් වීම. ඉංග්‍රීසි ආණ්ඩුව රජයේ නිලධාරීන්ට කිව්වා මේ ඔයගොල්ලන්ට පඩි දෙන්න බෑ. මේ කෝල්බෘක් යෝජනා වියදම් වැඩිනේ. අපේ රටේ වියදම් අඩු කරලා ආදායම් හම්බ කරලා පෙන්නන්නනේ කෝල්බෘක් කිව්වේ. වියදම් අඩු කරන්න නම් ඉංග්‍රීසි ආණ්ඩුව කියනවා ඒ කියන්නේ කෝල්බෘක් යෝජනා මත කියනවා මේ රජයේ නිලධාරීන්ට අපිට පඩි දෙන්න බෑ.
රජයේ සේවකයෝ මෙච්චර ඕනේ නැහැ. මේකෙන් අපිට ආදායම් ලැබෙන්නේ නැහැ. මේ යටත් විජිතයෙන් අපිට ආදායමක් නැහැ. මේක පාඩුයි. මේ ආදායමක් ලැබෙන්නේ නැති යටත් විජිතට මෙච්චර රජයේ නිලධාරීන් ඕනේ නැහැ. ඔයගොල්ලෝ අයින් වෙන්න. ඔයගොල්ලෝ කැමති නම් වතු වගාවට යොමු වෙලා ඉඩම් අරගෙන සල්ලි හම්බ කරගන්න. රජයෙන් පඩි දෙන්න. එතකොට රජයේ නිලධාරීන් ගොඩක් රාජ්‍ය සේවයෙන් අයින් කරා. එයාලා වතු වගාවට යොමු කෙරෙව්වා. එතකොට රජය එයාලට පඩි දෙන්න ඕනේ නැහැ. ඒගොල්ලන්ට ආදායමක් හදාගන්න. ඒකෙන් උනේ ගම්වල ජනතාවගේ වැඩ කටයුතු කරන්න හොයන්න බලන්න ඉංග්‍රීසි ආණ්ඩුවත් එක්ක සම්බන්ධ වෙන්න හිටපු නිලධාරියෝ ගොඩාක් ගම් වලින් අයින් වුණා. ජනතාවට තේරුණා මේ ඉංග්‍රීසි ආණ්ඩුව අපෙන් ඈත් වෙලා අපිට කිසි සේවයක් කරන්නේ නැහැ. ඉංග්‍රීසි නිලධාරියෙක් ගමට නැහැ. අපේ අවශ්‍යතාවයක් ඉටු කරගන්න බෑ. අපි වෙනුවෙන් මොකුත් කෙරෙන්නේ නැහැ කියලා. ඒකත් මිනිස්සු නිදහස් සටනට පෙළඹෙන්න හේතුවක්. එතකොට මිනිස්සු තමන්ගේ පාලනයක් හදාගන්න උත්සාහ කරනවානේ. රජය හා මහ ජනතාව අතර සබඳතා දුරස් වීම. රජයේ නිලධාරීන් වතු වගාවට යොමු කළ නිසා රජයේ නිලධාරීන් වතු වගාවට යොමු කළ නිසා රජයේ නිලධාරීන් වතු වගාවට යොමු කළ නිසා රජය හා ජනතාව අතර සබඳතා දුරස් වීම. හොඳයි. දැන් මිනිස්සු ඇයි මේ නිදහස් සටනක් කරන්නේ ආපහු 1848 කියලා ඇහුවොත් හේතු ගොඩාක් තියෙනවා නේ. හේතු රාශියක් තියෙනවා. අපි දැන් කීපයක්ම ලිව්වා. බලමු දාපහු ඒ ටික. ගොවියන්ගේ ඉඩම් රජයට පවරා ගැනීම. ගොවියන්ට ඉඩම් අහිමි වීම. ගැමි ජනතාවගේ ඉඩම් ඉංග්‍රීසි ආණ්ඩුව පවරගත්තා. මොකටද? විකුණලා සල්ලි හොයාගන්න. මේ ඉඩම් මිලදී ගන්න ණයට කිව්වා ඔයගොල්ලෝ ඉඩම් අරගෙන වතු වවන්න. එතකොට ඒකෙනුත් ආදායමක් හම්බ වෙනවා. ඔන්න පළවෙනි කාරණේ. යමු ඊළඟ එකට. ගම් සභාව අක්‍රිය කරා ගමට ලොකු සේවයක් කරපු ගම් සභාව අයින් කරා ගමේ පොදු වැඩ කරගන්න මිනිස්සුන්ට බැරි වුණා. නොමිලේ සේවය කරන එක තහනම් කරා. රාජකාරී ක්‍රමය මේ තියෙන්නේ රාජකාරී ක්‍රමය අහෝසි කිරීම. මම ඒක වෙනම රවුන්ඩ් කරලා පෙන්නන්නම්. රාජකාරී ක්‍රමය අහෝසි කරා. ගමේ පොදු වැඩවලට මිනිස්සුන්ට නොමිලෙන්න තහනම්. මේකෙන් ගොවිතැන් කඩාකප්පල් වුණා. මිනිස්සු වැටුපකට සල්ලි දෙනවා කිව්වහම වතු වැඩට යන්න පුරුදු වුණා. වතු වැඩට මිනිස්සු ආවොත් ඉංග්‍රීසින්ගේ ආදායම් වැඩි කරගන්න පුළුවන් කියලා ඉංග්‍රීසින් දන්නවා. ඊළඟට ඉංග්‍රීසින්ගේ වැඩි අවධානය තිබේ වතු වගාවට. දේශීය කෘෂි කර්මාන්තය ගැන යැපුම් කෘෂි කර්මාන්තය ගැන හිතුවේ නෑ. රජය හා ජනතාව අතර දුරස් වීමක් වුණා. මොකද රජයේ නිලධාරීන් ගොඩාක් අයින් කරලා එයාලට කිව්වා ඕන්නම් වතු වැඩට ගිහිල්ලා සල්ලි හොයාගන්න. ඉංග්‍රීසි ආණ්ඩුවට පඩි දෙන්න බෑ මෙච්චර ගොඩකට කියලා. ඉතින් රටේ වැඩට හිටපු නිලධාරීන් රාජ්‍ය සේවකයෝ අයින් කරාම ජනතාවට සේවය කරන්න ඉංග්‍රීසි නිලධාරියෝ නැතුව ගියා. මෙන්න මේ වගේ හේතු මත ජනතාව ආණ්ඩුවෙන් දුරස් වුණා. මෙන්න මේක හරිම වැදගත්. ඉංග්‍රීසි ආණ්ඩුවේ නව බදු ප්‍රතිපත්තිය. මේ බලන්නකෝ. මේක තමයි සටන ඇවිලිච්ච තැන. මේ අසාධාරණ බදු වයිකවුන්ටින් ටොරින්ටන් ආණ්ඩුකාරය අලුතෙන් පත් වෙලා ආවේ. වයිකවුන්ටින් ටොරින්ටන් ආණ්ඩුකාරයට ඕන වුණා ලංකාවෙන් ආදායම් වැඩි කරලා පෙන්නන්න. ඔහු බැලුවා ලංකාවෙන් ලැබෙන ආදායම් අඩුයි. ඒ සඳහා විවිධ යෝජනා ගෙනල්ලා තියෙනවා. කෝල්බ්‍රුක් යෝජනා ගෙනල්ලා තියෙනවා. ආදායම් වැඩි කරගන්න විවිධ පියවර අරන් තියෙනවා. ඔහු කියනවා මේ අපි බදු පනවමු. බදු මගින් ආදායම් වැඩි කරගන්න පුළුවන්. මේ අසාධාරණ විදියට බදු පනවලා 1797 වෙරළබඩ පෙරදිගින්දිය වෙළඳ සමාගමට විරුද්ධවත් මිනිස්සු කැරලි ගැහුවා. දැන් මෙතනත් ඒ වගේ දෙයක් තමයි වෙන්නේ. ආදායම් වැඩි කරගන්න අසාධාරණ බදු පැනෙව්වා. මුද්දර බද්ද. ඇඟ බද්ද මේ ශරීරය වෙනුවෙන් ඉංග්‍රීසි ආණ්ඩුවට බද්දක් ගෙවන්න ඕනේ. මොකද යාලට අයිති යටත් විජිතකනේ අපි ඉන්නේ. එහෙනම් අපි ඒ වෙනුවෙන් ගෙවන්න ඕනේ. ශරීර බද්ද. ඒ කිව්වේ ඇඟ බද්ද. මුද්දර බද්ද. බල්ල හදනවා නම් බලු බද්ද, සුනක බද්ද. තුවක්කු බද්ද. ගෙදර තුවක්කුවක් හේන් ගොවියෝ ගාව තියෙනවනේ. තුවක්කු බද්ද. කරත්ත බද්ද. කරත්තයක් තියෙනවනේ. ඔරුපාරු තොටුපළ බද්ද. තොටුපළක් හරි ඔරුපාරුවක් පාවිච්චි කරනවා නම් ගෙවන බද්ද. කඩසාප්පු බද්ද. කඩසාප්පු කිව්වේ මේ පොඩි කඩපිල් ගම්වල තියෙන කඩමණ්ඩි. අන්න ඒ වගේ වටත් බදු පනවන්න
පටන් ගත්තා. ඉතින් මේ වගේවට මීට පෙර බදු අය කරලා නැහැ. එංග බද්ද ගෙව්වේ නැත්තම් මිනිස්සු ඒ වෙනුවෙන් වැඩ කරන්න ඕන. තුවක්කුව කියන්නේ ආදායම් මාර්ගයක් නෙමෙයි හේන කුඹුර පරිස්සම් කරගන්න තියෙන. ඒකට බදු ගෙවන්න ඕන. ගමේ හදන බල්ලා කියන්නේ මේ ගෙදරක බල්ලෙක් හදන්නේ සල්ලි වැඩිකමට නෙමෙයි දුප්පත් මිනිස්සු ඒ බල්ලට බද්දක් ගෙවන එකේ මිනිස්සුන්ට කරදරයක්. මේ වගේ අසාධාරණ බදු පැනෙව්වා. ඒ නිසා තමයි මිනිස්සු බදු විරෝධී උද්ඝෝෂණ ආරම්භ කරේ. ඒක තමයි සටන ඇවිලෙන්න හේතුව. ආසන්න හේතුව. දැන් මිච්චල්ලා කතා කරපු ඒවා දුවේ පුතේ සටනේ පසුබිම් හේතුව. මෙන්න මේක තමයි සටන ඇවිලීමට හේතුව. සටනේ ආසන්න හේතුව. අසාධාරණ බදු වයිකවුන්ටින් ටොරින්ටන් ආණ්ඩුකාරයා පනවපු අසාධාරණ බදු ඉංග්‍රීසි රජයේ නව බදු ප්‍රතිපත්ති. ලියමු බලන්න. ඉංග්‍රීසි ආණ්ඩුකාර ටොරින්ටන් සාමි ආදායම් වැඩි කර ගැනීම සඳහා නව බදු හඳුන්වා දීම. ඉංග්‍රීසි රජයේ නව බදු ප්‍රතිපත්ති. උදාහරණ හැටියට අපි බලමු මොනවද මේ බදු කියලා. අපි ඒකට වෙන පැටක් පාවිච්චි කරමු දුවේ පුතේ. ඇඟ බද්ද, මුද්දර බද්ද, සුනක බද්ද, තුවක්කු බද්ද එච්චරද? ඇයි තොටුපළ බද්ද? තොටුපළ නැත්තම් උරු පාරු වලට බද්දක්, ඔරුවක් පාරුවක් තියෙනවනම් තොටුපළ බද්ද නැත්තම් උරු පාරු බද්ද, කරත්ත බද්ද, කඩසාප්පු බද්ද, හොඳයි. ඔන්න බදු වර්ග රාශියක්ම මම හඳුන්වලා දුන්නා. කෝල්බ්රුක් ප්‍රතිසංස්කරණයෙන් එක අසාධාරණකම් ටිකක් වුණා ගොවි ජනතාවට. ටොරින්ටන් ආණ්ඩුකාරයාගේ අසාධාරණ බදු පැනවීම වලින් ගොවි ජනතාව තවත් අසරණ වුණා. මේව බලපාන්නේ සාමාන්‍ය ගැමි ජනතාවට දුප්පත් මිනිස්සුන්ටනේ. හොඳයි. මෙන්න ඉංග්‍රීසි රජය පනවපු අසාධාරණ බදු. මීට විරෝධය පළ කරන්න ගිහින් තමයි සටන ඇති වුණේ. කවුද මේ සටනට නායකත්වය දුන්නේ? දෙවනි නිදහස් සටනට. ඔබ දකිනවා කුඩා පොළ හාමුදුරුවෝ කුඩා පොළ නැත්නම් කඩහ පොළ හිමි කියලා පත්තර පොත්පත්වල තියෙනවා. අපි ලියමුද නම? සටනේ නායකයන්. හාමුදුරුවන්ට අපි හාමුදුරු කෙනෙක් නිසා පොඩ්ඩක් ටිකක් පස්සෙන් නම ලියලා ඉස්සල්ලාම සටනේ අනිත් නායකයෝ ලියමුකෝ. මේ ඉන්නේ පුරන් අප්පු. මෙන්න මේ ඉන්නේ පුරන් අප්පු. අපි නිකම්ම පුරන් අප්පු කියන්නේ. කොහොමද අපි ලියන්නේ? වීර පුරන් අප්පු. වීර පුරන් අප්පු. දෙවනි නිදහස් සටනේ 1848 නිදහස් සටනේ හොඳ ශ්‍රේෂ්ඨ නායකයෙක් තමයි පුරන් අප්පු. මොහු සාමාන්‍ය ජනතාව නියෝජනය කරපු කෙනෙක් රදල ප්‍රධානියෙක් එහෙම නෙමෙයි. මොහු මොරටුව ප්‍රදේශයෙන් උඩරටට ගිහින් තියෙන්නේ. මොරටුව ප්‍රදේශයේ ඉඳලා පසු කාලයක උඩරටට ගිහින් තියෙන්නේ. වීර හැන්නදිගේ ප්‍රැන්සිස්කු තමයි ඔහුගේ මුල් නම. උඩරටදී තමයි අර සිංහල පාරම්පරික නමක් හැටියට පුරන් අප්පු කියන නම ඔහුට දාන්නේ.
උඩරටියන් විසින් ඔහු තමන්ගේ සටනේ නායකයෙක් විදිහට නිර්භීත පුද්ගලයෙක් නිසා, සටන්කාමී පුද්ගලයෙක් නිසා, දක්ෂයෙක් නිසා උඩරටට ආපු මේ පුද්ගලයා පුරංගප්පු ලෙස නම් කරලා මේ නිදහස් සටනට ඔහු මුල් වෙනවා. ඊළඟට ඔබ මේ දකින්නේ ගොංගාලේ ගොඩ බණ්ඩා. ගොංගාලේ ගොඩ බණ්ඩා. මෙයත් උඩරට එක්කෙනෙක් නෙමෙයි. මෙයත් පහත රටින් උඩරටට ගිය කෙනෙක්. මෙයාගේ මුල් නම පෑලියගොඩ ඩේවිඩ්. මෙයත් අයුක්තියත අසාධාරණයට එරෙහිව ඉංග්‍රීසි පාලන සමයේ සිද්ධ වෙච්ච ජනතාවට වෙච්ච කෙනෙහිලිකම් වලට එරෙහිව අභීතව හඬ නගපු අරගල කරපු සටන්කාමියෙක්. මොහුත් මේ සටනේ කැපී පෙනෙන නායකයෙක්. ගොංගාලේ ගොඩ බණ්ඩා. අපි ලියමු බලන්න. වීර පුරංගප්පු, ගොංගාලේ ගොඩ බණ්ඩා. තව නමක් සඳහන් වෙනවා. හංගුරංකිත ඩිංගිරාල. ඔහු පිළිබඳව ලොකු තොරතුරක් නැතත් ඔහු ඉංග්‍රීසීන්ට ලොකු අභියෝගයක් වෙච්ච පුද්ගලයෙක් කියලා ඉංග්‍රීසි වාර්තාවල තියෙනවා. ඩිංගිරාල. හංගුරංකිත ඩිංගිරාල නැමැත්තා මේ සටනේ නායකයෙක් ලෙස සඳහන් වෙනවා. කුඩාපොළ හාමුදුරුව නැත්නම් කඩහපොළ හාමුදුරුව. කුඩාපොළ හිමි. කුඩාපොළ හිමි. අපි ලියමු මෙතන. ඔය කුඩාපොළ හාමුදුරුව අත්අඩංගුවට ගත්තාම ඉංග්‍රීසීන් කියනවා ඔබට අභයදානය දෙන්න, ඔබට සමාව දෙන්න. පුරංගප්පු ඉන්න තැන කියන්න කියලා. හාමුදුරුවෝ කියනවා මගේ ජීවිතයට වැඩිය මේ රටට වටිනවා පුරංගප්පුගේ ජීවිතය. ඒ නිසා මාව මරන්න. මං පුරංගප්පු ඉන්න තැන කියන්නේ. දැන් මේ පුරංගප්පුටයි ගොංගාලේ ගොඩ බණ්ඩටයි උපදෙස් දුන්නේ කුඩාපොළ හාමුදුරුවනේ, අවවාද අනුශාසනා කරේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉන්න තැන දන්නවනේ. නමුත් කිව්වේ මොකද්ද? අපෝ මගේ ජීවිතේට වැඩිය ඒ උත්තමයාගේ ජීවිතේ වටිනවා. මම මැරුණට කමන්නේ නැහැ, පුරංගප්පු බේරෙන්න ඕනේ. ඒ නිසා මට වෙඩි තියාපිය. කියලා නිර්භීතව මරණයට මුහුණ දුන්නා. පුරංගප්පුත් එහෙමයි. නිර්භීතව මරණයට මුහුණ දුන්නා. මේ තමයි 1848 නිදහස් සටනේ නායකයෝ. කියන්න බලන්න කට්ටිය. වීර පුරංගප්පු, ගොංගාලේ ගොඩ බණ්ඩා, හංගුරංකිත ඩිංගිරාල, කුඩාපොළ හිමි. මේ රට රැකගන්න එක තමයි මේ මහානකමෙන් තියෙන ලොකුම ආයුධය කියලා කිව්වේ. කියන්නේ දැන් මේ බණ දේශනා කර ඉන්න වෙලාවක් නෙමෙයි, සුද්ධ රට වනසනවා, බදු පනවනවා, ඉඩ කඩම් ටික අයිති කරගන්නවා, ගොවියොන්ට ජීවත් වෙන්න විදියක් නැහැ. බතකා ඉවරයි සිංහල හාලේ ටික දවසකින් මෙහෙම බලාගෙන හිටියොත් නේද? බත් කාලා ඉවරයි. ඒ නිසා ඉංග්‍රීසීන් උඩරටින් එලවන්න ලෑස්ති වෙන්න කියලා මිනිස්සුන්ව සංවිධානය කරේ මේ හාමුදුරුවෝ. රට කන උණුව වනසා රට දැය රැකුම තමයි අපේ අද දවසේ මහානකම කියලා තමයි හාමුදුරුවෝ කිව්වේ. දැන් ඔන්න උඩරට නිදහස් සටන ආරම්භ වෙන්න යන්නේ. කොතනින්ද බලමු සටන ඇවිලුනේ? මෙන්න ආරම්භීම ඇවිලුණා. මං කිව්වේ යම් තැනකින් සටන ආරම්භ ඇවිලෙනවා. අපි ඒක ගන්නවා ආසන්න හේතුව හැටියට. බලමු කොතනින්ද ඇවිලුනේ කියලා. මේ බලන්නකෝ. අසාධාරණ බදු වලට එරෙහිව මහනුවර නගරයේ උද්ඝෝෂණ ඇති වුණා. මහනුවර විතරක් නෙමෙයි. මාතලේ, කුරුණෑගල, කොළඹ මේ වෙන ප්‍රදේශවලත්, වෙරළබඩ පහතරට ප්‍රදේශවල ගාල්ල මාතරත් උද්ඝෝෂණ ඇති වෙලා තියෙනවා. මේ අසාධාරණ බදු වලට විරුද්ධව. උඩරටට විතරක් නෙමෙයි මේ බදු පැනෙන්නේ, රටටම. උඩරටට විතරක් නෙමෙයි මුළු රටටම. එතකොට අලුත් ආණ්ඩුකාරයාගේ මේ බදු වලට එරෙහිව බදුල්ල පැත්තේ පවා උද්ඝෝෂණ ඇති වෙලා තියෙනවා. නමුත් මේක සටනක් විදියට ඇවිලෙන්නේ මහනුවර, මාතලේ, කුරුණෑගල ආශ්‍රිත ප්‍රදේශවලින් මේක දරුණු විදියට සටනක් විදියට ඇවිලෙන්නේ. තුවක්කු බද්දට, බලු බද්දට ඒවා හරිම කරදරනේ. මේ හේන්ගොවිතනේදී වනසතුන්ගෙන් හේන ආරක්ෂා කරගන්න තිබ්බ තුවක්කුව ගෙදර ගමේ ගෙදරකට සෙනෙහි පපා හිටි බලු කුක්කට මොන බදු දානේ තනේ තියෙන කිරි ටිකටත් බද්දක් ගෙවන්න වේවිය නුදුරු දිනේ කියලා සුනිල් එදිරිසිංහ මහත්මයාගේ ගීතයක තියෙනවා. ඒතකොට මේ විදියට ගියොත් හැම දෙයකටම බදු ගන්නවා. නේද? මව්වරුන්ගේ උනන කිරි ටිකටත් බදු ගහයි. මෙහෙම ගියොත් හැම දෙයකටම බදු ගන්න යනවා. ඒ නිසා මේ තවත් මේක බලන් ඉන්න බෑ කියලානේ මේ සටන ආරම්භ වුණේ. එහෙනම් කල්පනා කරලා බලන්න මහනුවරදී මේ අසාධාරණ බද්දට, තුවක්කු බද්ද, බලු බද්දට විරෝධය පළ කරමින්
ඇතිවෙච්ච උද්ඝෝෂණයකදී මේ උද්ඝෝෂණෙත් ඉඳලා තියෙනවා මඩුගල්ලේ කියලා කෙනෙක්. අර අපි කලින් කතා කරපු මඩුගල්ලේ නෙමෙයි එතුමා හිස ගසා දාලා මැරුණානේ. ඒ රදල ප්‍රධානී. මඩුගල්ලේ ඇතුළු පිරිසක් විසින් ගෙන ගිය උද්ඝෝෂණයට ලොකු බණ්ඩාදුන්විල පොලිස් නිලධාරියා මේක මර්ධනය කරන්න එනවා. මේ උද්ඝෝෂණයට පහර දෙන්න මේක මැඩ පවත්වන්න එනවා. බදු විරෝධී උද්ඝෝෂණයට මහනුවර ලොකු බණ්ඩාදුන්විල කියන පොලිස් නිලධාරිය අස්සය අපිට එනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි ආණ්ඩුවේ සේවය කරපු ස්වදේශික නිලධාරියෙක්. එහෙම ස්වදේශික නිලධාරීන් ඕන තරම් ඉංග්‍රීසි ආණ්ඩුවේ සේවය කරානේ. එතකොට කුපිත වෙච්ච ජනතාව ඔහුට පහර දීලා ඔහු අස්සය පිටින් බිමට දානවා. ඔතනින් ඇවිලෙනවා සටන. ඊට පස්සේ විරුද්ධවාදීන් ඉංග්‍රීසි සෙබළු වෙඩි තියන්න උත්සාහ කරනවා. මාතලේ නගරෙදී කුපිත වෙච්ච ජනතාව ඉංග්‍රීසි නිලධාරීන්ට ඉංග්‍රීසි කාර්යාල ගොඩනැගිලි වලට ගිනි තියනවා. තැබෑරුම් විනාශ කරනවා. මාතලේ මැක්ඩෝවෙල් බලකොටුව පුරන් අපු අල්ල ගන්නවා. ඔහොම තමයි සටන ඇවිලුනේ. එහෙනම් අපි මේ සිද්ධිය ලියමුද බලන්න. ලොකු බණ්ඩාදුන්විල පොලිස් නිලධාරියාට පහර දීම. ඔන්න සටන ඇවිලිච්ච තැන. මහනුවර බදු විරෝධී උද්ඝෝෂණයකට බදු විරෝධී මහනුවර බදු විරෝධී උද්ඝෝෂණයක් ඇරඹි අතර. එහෙම ලියමුකෝ. මහනුවර බදු විරෝධී උද්ඝෝෂණයක් ඇරඹි අතර. එය මැඩ පැවැත්වීමට පැමිණි ලොකු බණ්ඩා පොලිස් නිලධාරියාට එයා අස්සය අපිට ඉන්නේ අස්සයගෙන් වැටෙන්න ගහනවා. ලොකු බණ්ඩා පොලිස් නිලධාරියාට මඩුගල්ලේ ඇතුළු පිරිසක් පහර දීමෙන් සටන ඇවිලුණි. හරි. ඔතනින් තමා ගැටුම පටන් ගත්තේ. පස්සේ මේක මාතලේට පැතිරෙනවා. මාතලේ රජයේ ගොඩනැගිලි කාර්යාලවලට පහර දෙනවා. සටන පැතිරුණු ප්‍රදේශ බලමු දුවේ පුතේ. සටන පැතිරුණු ප්‍රදේශ. මහනුවර. මාතලේ. කුරුණෑගල. වාරියපොළ. දඹුල්ල. හේවාහෙට හාරිස්පත්තුව පැත්තටත් සටන පැතිරුණු බවට තොරතුරු තියෙනවා. හේවාහෙට හාරිස්පත්තුව පැත්තටත් සටන පැතිරුණු බවට තොරතුරු තියෙනවා. හොඳයි. ඔන්න මේ සටන පැතිරිච්ච ප්‍රදේශය. මේක කලින් නිදහස් සටන තරම් ලොකු ප්‍රදේශයක ව්‍යාප්ත වෙන්නේ නැහැ. පොඩි ප්‍රදේශයකට සීමා වෙනවා. මොකද ඉංග්‍රීසින් උපායශීලී වෙනවා. කලින් නිදහස් සටන වගේ මේක පැතිරෙන්න නොදී ඉන්න. මොකද පැතිරුණොත් මර්ධනය කරගන්න අමාරුයි. ඒක කලින් නිදහස් සටනෙන් ඉංග්‍රීසින් ලැබපු අත්දැකීම. මේක ලොකු ප්‍රදේශයක පැතිරුණොත් අපිට මර්ධනය කරගන්න අමාරුයි. ඒ නිසා පැතිරෙන්න නොදී පොඩි ප්‍රදේශයකට සීමා කරලා උපරිම යුද ශක්තිය දාලා මාෂල් ලෝ යුද නීතිය පනවලා මේක මැඩ පවත්වනවා. හොඳයි. දැන් එහෙනම් 1848 නිදහස් සටන ආරම්භ මෙන්න මේ සිදුවීමෙන් බදු විරෝධී උද්ඝෝෂණයෙන් මේක පැතිරෙනවා මහනුවර මාතලේ කුරුණෑගල වාරියපොළ දඹුල්ල වගේ ප්‍රදේශ රැසක. බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. මෙම සිදුවීමේදී උඩරට මිනිස්සු නිදහස් සටනක් කරේ තමන්ගේ රජෙක් පත් කරගන්න. දැන් කෝ රජ පෙළපතේ කෙනෙක්
රජ පෙළපතේ කෙනෙක් නෑනේ දැන්. එහෙනම් කවුද රජ කරගන්නේ? ගොංගාලයේ ගොඩ බණ්ඩා උඩරට රජු ලෙස මිනිස්සු පිළිගන්නවා. දැන් මේවා නිල වශයෙන් රජු නෙමෙයි. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් අපි නිදහස්ුන්නේ නෑනේ සටන් කරාට. නමුත් මිනිස්සු රජෙක් විදියට ඔහුව නම් කරගත්තා. එතකොට අපි ඒ අය නිල වශයෙන් අපේ රජවරු හැටියට ගන්න නෑ. එහෙම වෙන්න තිබ්බා අපි සටන දිනුවා නම්. ගොංගාලයේ ගොඩ බණ්ඩා උඩරට නව රජු හැටියට නම් කරනවා දඹුල්ල විහාරයේදී ඔහුට ඔටුනු පලන්දවනවා. මේ රජතුමාගේ නම තමයි ශ්‍රී සර්වසිද්ධි රාජසිංහ. ගොංගාලේ ගොඩ බණ්ඩ රජතුමා කියන්න බෑ නිකන් ඒක ගැලපෙන්නේ නෑනේ නේද දුවේ පුතේ. ගොංගාලි රජා ඒ වෙන අදහස් වෙනවා ඊට පස්සේ නේද? බණ්ඩා රජා බණ්ඩ රජ වුණා වගේ කියලා නිකන් විහිළුවටත් කියන්නේ නේද? අවසර බණ්ඩා රජතුමනි එහෙම කියන්න බෑනේ ගොංගාලේ ගොඩ බණ්ඩා රජතුමනි කියලා. ඒක රජෙක්ට ගැලපෙන නමක් දාන්න එපා. ශ්‍රී සර්වසිද්ධි රාජසිංහ නැත්නම් ශ්‍රී වික්‍රම සර්වසිද්ධි රාජසිංහ කියලත් සමහර පොත්පත්වල සඳහන් වෙනවා. හොඳයි බලමු. උඩරටියන් නව රජෙකු පත් කර ගැනීම. ලියමු. මෙම සටනේදී උඩරැටියන් ගොංගාලයේ ගොඩ බණ්ඩා ඔන්න ආපහු බලන්න කවුද මේ සටනේදී උඩරට මිනිස්සු තමන්ගේ රජු ලෙස පත් කරගත්තේ? මෙම සටනේදී උඩරැටියන් ගොංගාලයේ ගොඩ බණ්ඩා ශ්‍රී සර්වසිද්ධි රාජසිංහ නමින් මෙම සටනේදී උඩරැටියන් ගොංගාලයේ ගොඩ බණ්ඩා ශ්‍රී සර්වසිද්ධි රාජසිංහ නමින්. සමහර පොත්වල ශ්‍රී වික්‍රම සර්වසිද්ධි කියලාත් තියෙනවා. ශ්‍රී වික්‍රම සර්වසිද්ධි රාජසිංහ. ඒක එච්චර ගැටලුවක් නෑ. එහෙම ලිව්වත් ඒක නිවැරදි කියලා බාර ගන්න. මෙම සටනේදී උඩරැටියන් ගොංගාලයේ ගොඩ බණ්ඩා ශ්‍රී සර්වසිද්ධි රාජසිංහ නමින් දඹුල්ලේදී තම රජු ලෙස ඔටුනු පැළඳවීය. හරි. ඔන්න උඩරැටියන් මේ නිදහස් සටනේදී තමන්ට කියලා රජෙකුත් නම් කරගත්තා. නිදහස් සටන අසාර්ථක වීමට හේතු. කලින් වගේම තමයි. මේ බලන්නකෝ. යුද නීතිය පැනවීම. ඉංග්‍රීසීන් කලිනුත් මොකද කරේ? ඉංග්‍රීසීන් මාෂල් ලෝ හෙවත් යුද නීතිය පනවා ඉතා ක්‍රූර ලෙස සටන මැඩ පැවැත්වුවා. කොන්නක ඉඳන් ඉංග්‍රීසීන් දුටු තැන වෙඩි තැබීමේ බලය, පිරිමි අවුරුදු 5ට 6ට වැඩි පිරිමි ඝාතනය කිරීම. මොකද නැවත අවුරුදු 5කින් 10කින් ඔවුන් තරුණයෝ බවට පත් වෙලා ආයුධ අතට ගන්නවනේ. යුද නීතිය යටතේ හමුදාවට ඕන විදිහකට සටන මර්ධනය කිරීමේ බලය ලැබෙනවා. යුද නීතියනේ. ඉංග්‍රීසීන් යුද නීතිය පනවා සටන මර්ධනය කිරීම. ඉංග්‍රීසීන් යුද නීතිය පනවා සටන මර්ධනය කිරීම. ඒ කියන්නේ ඊටාම අමානුෂික විදිහට ක්‍රූර විදිහට සටන මැඩ පැවැත්වුවා කියන එකයි. සටන සීමිත ප්‍රදේශයකට කොටු කිරීම. මං කිව්වේ වැඩි ප්‍රදේශයක පැතිරුණොත් මර්ධනය කරගන්න අමාරුයි. ඒ නිසා පොඩි ප්‍රදේශයකට සටන සීමා කරන්න ඉංග්‍රීසීන් සමත් වුණා. මෙම සටන සීමිත ප්‍රදේශයකට කොටු කර ගැනීමට
මෙම සටන සීමිත ප්‍රදේශයකට කොටු කර ගැනීමට ඉංග්‍රීසීන් උපායශීලී විය. වැඩිය පැතිරෙන්න දුන්නේ. ඉංග්‍රීසීන් උපායශීලී විය. තවත් හේතුවක් නායකයන් ඝාතනය කිරීම පිටුවහල් කිරීම. කවුද ඝාතනය කරේ? පුරන් අප්පු. පුරන් අප්පු. කුඩා පොළ හිමි. ඝාතනය කිරීම. වෙඩි තබා ඝාතනය කිරීම. කොංගාලේගොඩ බණ්ඩාර රටින් පිටුවහල් කරා. මලක්කාවට පිටුවහල් කරා. කසපහර 100ක් දීලා පිටුවහල් කරාලු. අපි ලියමු. හරි. දැන් අපි කරුණු 3ක් ලිව්වා. ආපහු බලමු කරුණු 3. ඉංග්‍රීසියෙන් යුද නීතිය පනවා සටන මර්ධනය කරා ඉතා අමානුෂික විදිහට. සටන වැඩි ප්‍රදේශයක පැතිරෙන්න නොදී පොඩි ප්‍රදේශයකට සීමා කරගන්න ඉංග්‍රීසීන් සමත් වුණා. ඊළඟට මෙහි නායකයන් ඝාතනය කරා සහ රටින් පිටුවහල් කරා. කොහොම වුණත් අපි දෙවනි නිදහස් සටනෙනුත් පරාජය වුණා. ඊළඟට මෙම නිදහස් සටනෙන් අපට වෙච්ච හොඳ දේවල් ටිකක් තියෙනවා. අපි පෙරදුනත් හොඳ දේවල් ටිකක් වුණා. බේලි කොමිෂන් එක. බෙලිගේ ප්‍රධානත්වයෙන් කොමිෂන් එකක් පත් කරා. මේ කමිටුවක්. මේ කමිටුව ඇවිල්ලා මෙන්න මෙහෙම නිර්දේශ ටිකක් කරා. බලන්න. ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරා. එහි නිගමන. මේ කමිටුවේ නිගමන මොනවද බලමු. මේ අසාධාරණ බදු පනවපු ටොරින්ටන් ආණ්ඩුකාරයා වහාම බ්‍රිතාන්‍යයට කැඳව ගන්න. ඒ වගේම ඔහුගේ ලේකම්වරයා එමසන් මේ තියෙන ලේකම්වරයාත් කැඳව ගත්තා. එතකොට අපිට අසාධාරණයක් කරපු ආණ්ඩුකාරයා අයින් කරන්න ඉංග්‍රීසි ආණ්ඩුව පෙළඹුණා. ඒක අපි ලැබපු ජයග්‍රහණයක් හැටියට අපිට සලකන්න පුළුවන්. ටොරින්ටන් ආණ්ඩුකාරවරයා යලි බ්‍රිතාන්‍යයට කැඳවා ගැනීම. ලේකම්වරයාද ඇතුළු එයාගේ ලේකම්ටත් එන්න කිව්වා. ඔයත් වගේ කියන්න ඕන මේවට කියලා. ඇතැම් බදු අයින් කරා, ඇතැම් බදු සංශෝධනය කරලා දුන්නා. මේ තියෙන්නේ. බලු බද්ද වගේව අයින්ම කරලා දැම්මා. මුද්දර බද්ද, ඇඟ බද්ද, තුවක්කු බද්ද වගේව සංශෝධනය කරලා ඒවා සාධාරණ විදිහට දැන් අපි හිතමුකෝ මේ හොඳ සල්ලිකාරයෙක් තමන්ගේ ඉඩකඩම් දීපල මිල මුදල් ආරක්ෂා කරගන්න තුවක්කුවක් තියෙනවා නම් ඒකට බද්දක් ගෙවන්න ඕනේ. හැබැයි හේංගෝවියා බදු ගෙවන්න ඕනේ නැහැ. අන්න එහෙම සංශෝධනය කරා. ඉස්සර එහෙම එකක් තිබෙන්නේ නැහැ නේ තුවක්කුවක් තියෙන හැමෝම බදු ගෙවන්න ඕනේ. ලියමු අපි. මේ සටනේ ප්‍රතිඵල ඇතැම් බදු වර්ග ඉවත් කිරීම සහ ඇතැම් බදු ඉවත් කිරීම හා අසාධාරණ බදු ඇතැම් බදු ඉවත් කිරීම හා සංශෝධනය කිරීම.
බලු බද්ද ඉවත් කරපු එකක්. වෙළඳ සැල් බද්ද කඩසාප්පු බද්ද කියලා මම කිව්වේ. ඒක ඉවත් කරපු එකක්. මුද්දර බද්ද සංශෝධනය කරපු එකක්. ඔන්න ඒ සඳහා ඔබට උදාහරණයක් තියෙනවා. හොඳයි. එතනින් අපි 1818 නිදහස් සටනත් 1848 නිදහස් සටනත් කියන උඩරට ඇතිවෙච්ච නිදහස් සටන් දෙකම කතා කළා. දෙකෙන්ම අපිට ජයග්‍රහණය කරන්න බැරි වුණත් අපි ඉංග්‍රීසීන්ට විරුද්ධව අභීතව නැගී සිටි අවස්ථා දෙකක් හැටියට මේක දක්වන්න පුළුවන්. එතකොට 1818 නිදහස් සටනට හේතු 1848 නිදහස් සටනට හේතු එහිදී නායකත්වය ගත්ත උදවිය එම සටන් පැතිරුණු ප්‍රදේශ එම සටන් අසාර්ථක වීමට හේතු එම සටන් වල ප්‍රතිඵල වගේ දේවල් අපි මෙහිදී සාකච්ඡා කරා. එහෙනම් අපි මෙම වැඩ කොටස මෙතනින් સમાપ્ત කරනවා. ඊළඟ වැඩ කොටසෙන් තවදුරටත් අපි 9 ශ්‍රේණියේ දෙක පාඩම සමග සම්බන්ධ වෙමු.